Lain benih nih ratu ada kak? Ah mantap. Nih luit lain nih. Lain aku contin nih. Pani nih utara. Lain kahwa ada kak? Lain kahwa ada kak? Kata agan orang baru mau terlalu putar. Kata agan orang baru mati. Nah, hari bang gaya le. Kata orang mida ngan ni terlalu mati. Kolaba ada kak? Kolaba ada kak? Ready dah pak? Kolaba ada kak? Mama? Paman ni? Ready dah? Paman nara ini ada? Paman, hello? Paman? Oi pawan ready kare bang pawan ready ane pawan ne ko kawa tu wala pade ka oi ready kare bang mini tabi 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 mukad mama tabi ready dal mama tama kola pade na mama de de ready kan click pawan oi aru ready kare asu pade ka ready kare. Aduh, nama macam ni ni bang ni tama tapi kollo abi awa kollo. Hello. Mama henoda? Me huyena tarave kohunan katha karanne mu? Hello henoda? Hello. Mama henna nathda ballo topi kittawat? Ah. Hi. Aduh, thank you kollo stars walata. Aduh, thank you manjan. Thank you, aduh, thank you. Mama pennen naha ba. Taru 75ට thank you. Suwindu thank you manjan. Aduh, man danuwe me game ekata ayba.
Ila, nice. Dan. අනේ මම දන්නේ නැහැ බං මේ මගුලේ ගේම් එක මොකද්ද මේ අම්මට තෝරලා මට සිරි වෙයි තව කවුද ගහපාඩේ කොළවල පාඩේ කරෝ හරි කොළපාඩේ ගහපාඩේ අපි වට නිකන් ඩයල් එකක් ඉදරවා රතු පාඩේක පවන්නේ මියුට් කරගෙන ඉන්න උට උඩට මං අස් වගේම ගේම් එකක් බා මේ ඒක හදපු ගේම් එක. හාව් එම් එක ඔබල මියුට් කරගෙන ඉනවයි MC. ඔව්. එම් ඔබ මේ මේක දැන්නටි කට්ටිය මේ Among Us එක වගේ free to play උඩට. ආටද? හා තුනයි. මේක මං අස්සගේ බං ෆ්‍රී ගහන්න පුළුවන් ගේම් එකක් අර ස්ටිම් එකේ විශ්වාස කරගන්න. අචුමන්ට් එක කම්ප්ලීට් කරගන්න. කවුද දිනන? අන මඩත් අන්න. අපි දිනන ලොකුණා. අපි දිනන. ආ මේ බලංකාරය. ඒකද මියුට් කරේනේ. ඒ බිත්තරයක්. මේ මොකද්ද මේ බිත්තරයක් එන්නේ? ඒ මඩත් බිත්තරයක් හම්බුණා. අපේ මම වෙනවනේ. මේ මොන මොකද කරන් තියෙනව කරාද මම කරේන්නේ කිසිදයක්. මම නක් කරේ කරාත් තාතරද්ද පහද්ද. වේලා අයියෝ. මියුට් කරාට පස්සේ ගේම් එක ඇතුලේ අන්මියුට් කරන්න දෙන්නේ නැහැ. හරි හම්බු. නෑ නෑ දිනවා දිනවා අර කීන්නේ. එම් එක බලන්න. ඔව් එම් එක බලන්න අර කීන්නේ. නෑ නෑ අර අතන නෑ නෑ අර අරග තියෙන්නේ නෝ මයික් මොඩ් කියලා. ආ ඒක නෝඹ උඹකින් අර අලි. ඒක දැන් එහෙමයි. අපි පස් දිනයි අපි පස් දිනයි කියලා එන්නේ නැහැ. දැන් කට්ටිය නැති නිසා. මම චබීවයි මේ පවන්නයි එකට තියලා අර පැත්තට ගිහලා වටේ ගහලා ඉද්දි පවන් විතරක් තනියෙන් එළියට එනවා. මේ වයිටි මේ මම දැන් අරුල් ටෝක් එක කන්නාඩි තමයි කියන්නේ නම මොකක්ද මයික් ග්‍රවුන්ඩ් එක දාන්න දවසක් තමයි කියන්න බෑ කන්නාඩි දාන්නේ මේ මේ ඔක්සිජන් තියන කිව්ව ළඟ ළඟ ඉතින් නෑ මගේ දෙකට මේ එළිය අමාරු වං ඒක මේ තාම අමාරු වං ඉන්නවලා මේ නම මොකද ගේම් එකේ නම මතක නෑ බං මම බල්ල කියන්නේ මේ නම පේනවා බං අර මේ වෙන ගේම් ප්ලේ වල මේ මේකේ මේ අපේ පේන්නේ නැත්තේ දැන් මේ එක අපි පල්ලිලි පාරන ගා මේ රෙඩි කරුණේ මහත්තයෝ මම හොඳ රෙඩි කළා නේද සමහර අඩු සමහර නේතෝ බල්ලා මාව මරලා මොකද මොකද දැන් ඔබම මරනවා නේද මම මේ පුරුදු වෙන්න තපි කරගන්නක ඔයාගේ නම පේන්නේ නැහැ. ආ. තතිර දෙනවා ලයන් ලක්ෂ දෙකේ ඩොනේෂන් එකේ මොනවද බං කරේ කියලා. තරු 25ක් දෙනවා තාම ලක්ෂ දෙක ලයන්ගේ අතාර නැහැ සතිර. නෑ තව කවුරුහරි ඉන්නවා. දම්පාට කහපාට එක්කෙනයි දම්පාට එක්කෙනයි රෙඩි දාලා. මේ කොල්ලෝ අහනවා ලයන් ලක්ෂ දෙකේ මොකද්ද කරේ කියලා. මං කියන්නද බඩු ගෙවුව කියලා. එපා. ලයන් ප්‍රින්න කෙල්ලෙක් වගේ ගිහිල්ලා මේ දවස් පත්තරේ හැමන්නේ පොඩි සීන් එකක් ඒකේ ලයන් තමයි මහමුලක දැන් මේ ලයන් ප්‍රසිද්ධ සුගර් ඩැඩි කෙනෙක් දැන් කෙල්ල අතර හරිද ඒක ඒ චම්බෙන් මා දෙයක් අත්තරා අනේ මම නෝමල් තාරාවේ මං ඒත් නෝමල් තාරාවේ දැන්නම් මා මැරුවොත් එහෙම උට හේන ගහනවා කියන්නේ මහත්තයෝ මොන පංකත් ආ හරි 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 ඔයින් ආ නයිස් වන්
ෆ්‍රෙන්ඩ්ස් මම මේ ගේම් එකේ නම විස්තර දාන්න මේ අපි කටේ මේ දැන් තමයි ලයින් ගේම් එක ගැන කිව්වේ කිව්වක මන් තමයි ලයිව් එක දැම්මා ඒකෙන් තමයි මමත් කිසි දෙයක් මේක ගැන විස්තරයක් දාන්නේ නැත්තේ කොල්ලෝ අම්මට ඉතින් අර මං අස්සේගේ දේවල් මම තමයි කරන්න දෙන්නේ බා මට වෙන්න මේ රූම් එකට යන්න දෙන්නේ ඔහොම ගිහිල්ලා අනේ මට මේ කාමරෙත් එකක් කරන් තියෙනවා මං chat එකත් බලන්න ලයන් දැන් කී දෙනෙක් මේ වේදී රෙඩ්නට් කරලා තියද ඔබට තියෙන ප්‍රශ්නයක් ඔ සතිර thank you කොළ තරු විශ්සිට thank you අද්දරේ තින් අය කවුද කලු එක ඔක්කොටම කවුද කලු එක කවුද දැන් කවුද සෝගන් ඔයි පොඩ්ඩක් ඉඳපන් වර මිෂන් ටික කරලා මොනවද කරන්නේ කියන කීලා බලන්නක බල්ලෙක්ගේ මරාගෙන යන්නේ ලයන් සීරි අර චාර්ජ් මාන පාටේ පස් දෙනා ඉන්නේ 15ක් නැහැ විතර 10යි ඉන්නේ මං 10 දාන්න පුළුවන් මේ 15ක් නැහැ නේද කොහොම රෙඩි කරපම් අනේ අනේ උඹලට ආව පොට ඉඳපන් ගොබ මට ටාස්ක් ටික කරන්න ගංගා චුට්ට මොනවද ටාස්ක් මොනවද කියලා කරන්නේ කියන කීලා බලන්න මේ වට්ටාද ටාස්ක් අපිට මේක හැමයි මරුනේ අරුණ මැරෙන්නම මගේ පස්සෙන් ආවා කවුද අස්සකටත් ආවා මාත් එක්ක මුලින්ම මැරුවේ කවද අනේ පවන් මේ උඹලට ආව පාන් ඉස්සර මරපන් ඒ ඇති මාවද කොහෙද බං මුලින්ම මැරුවේ පවන් තමයි පවන් මගේ පස්සෙන්ම අතෙන්ටම ආවා බාගට වැඩි ගාන්නද 10ක්වත් තෝරන හැටිට ගන්න එහෙම එකනේ බවන්ට ගහ ගන්න බැරි වුණේ. ඒවර කප් වෙන්නේ කවදා වගේ? මං හිතන්නේ හෙට වගේ අප්පේ වගේ. හිතුවා තාම අලුත් නේ අලුත් උනට පස්සෙ තොට දෙන්න. කතිර දෙනවා තරු 20ක් මේ තරු ටික සෝගොන්ට ඈ? කතිර දෙනවා තරු 20ක් මේ තරු ටික සෝගොන්ට කියලා. කතිරගේ අපි කතිරයන් නැහැ. ජබි මම කන්නාරද මේ කොහෙද ලගෙන මගේ කන්නත් දෙක විශ්සිතෝ නැහැ. අම්මෝ quack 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 ready කරපංගු ready කරපංගු මේකේ ready කරන්නේ අලු පාට එක කවුද අලු පාට එක අජෙන්ඩර් රජේ වැඩිහිටි දීමනවා හම්බෙන්නේ නැද්ද මෙව නිකන් කියන්නේ මේ මට අර ඉම්පෝස්ටර් මොකක් කරියක් ආව මම කොහොමද දැනගන්නේ අලුල් මේක ඇතුළේදී කතා කරන්න බැරි ගෞල්ලේ මං ඉතින්. උගන මේ මේ අලු පාට එක ආවන් ලෝයේ අලු පාට එක. මට සැක ඇවි අලු පාට එක ආව. මම අලු පාවකට මාපිය කවුද නේද? මහත්තයෝ. අර අලු පාට පම්කේ කවුද ගියන්? පවන් වෙන කවුද? ආ පවන් මේ උඹට එන්න කියලා කිව්වේ. ආ පවන් එන්න කියලා යකෝ කිව්වේ මොක මොකටද වැඩෙන්නේ කියලා කියන මේක ඉන්පෝස්ටල් දෙන්නේ නැහැ නේද එතකොට අපි දෙත ආරක්ෂිතයි අම්මෝ ආ එන්න කියတယ် නේ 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 බරතු බාරු නම් දැනගන්න ඔය ඔයාට ඔයාට මා විශ්වාස නැහැ නේ මොකක් විශ්වාස කරලා තෝ තමයි විශ්වාස කරන්නේ බල්ලෝ බය හිතුනමට කාර්ද වොට් කරන්න ස්කිප් ස්කිප් කරනවා ලයිව් බල මංකෝ අපි හොර ගේම් එකක් ගහනව කෝගෙනව එහෙම නෑනේ අපි කට්ටියටම ගහන්න පුළුවන් ගේම් එකක් නෑම ෆ්‍රෙන්ඩ් මම මේ කන්නාඩි දෙන ස්පේන් නැතුවට නෙමෙයි හොඳේ කතා හදන්න බා ඇස් දෙක බේන මට මේ ලයිට් එළිය අමාරුයි හැට ඒක එකම සීන් එක දන්න කට්ටිය දන්නව නේද මගේ ඇස් දෙකේ සීන් එක ඊට පස්සේ දොස්තර කිව්වා මා පුතේ ඔයා මොන්ටර් තොගයක් ළඟ ඉන්නේ ඔයා ඇස් දෙක නිකම් මෙවට ලවරි කරනවා ඒකෙන් තමයි ඔයාගේ ඇස් දෙකට අමාරු වෙන්නේ මේ පවන් එක සෙක්ස් කරන්න බැරිද මම ඕකේ අතිර දෙනවා මණියයි ජොනයි සෙට් කරගනින් බං ඕකට කියලා තරු 20ක් කොල්ලෝ මේ උන් කොහේ ඉන්නවද දන්නේ නැව මේලා ඩිස්කෝඩ් එකේ ඊට පොට්ටි දාලා තමයි ගේම් එක දැම්ම පවන්නේද ඉන්නේ
කොරස්ට් එක ආපහු ගහමු කියලා ඒක ගහන්න ඕනේ බා. ඒකත් ගහමු. අපේ ලයිව් එක කී දෙනෙක් බලාගෙන ඉන්නවද කොල්ලෝ? ක්වැක් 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 ක්වැක්. අමුට මොකක් කරේ උඩ කරන්නේදී. මට එනම සැකයි බා මූ. හරි. ආ මේ නාන ටොයිලට් එක බා. ක්වැක් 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 ක්වැක්. චබි නෙමෙයි ගේම් ප්ලේ කරන්නේ මේ චබිගේ සීයා කියනවා. අනේ ෆ්‍රෙන්ඩ් මට ඒක හැමදෙස්සම මතක් කරන්න එපා යකෝ. අඩෝ මේ මුන් ඉදා ගන්න තැන දැක්කද? ඒ වික වික වික. මට වෙන්න මෙතනට යන්න දෙන්නවා. මේ ෆ්‍රෙන්ඩ් මේ රෝස පාට එකක් කොහොමද මට මතක නැහැ නේ උගේ. මට කියන ඕක තාරාවෙද්ද පාත්‍යද කියලා. ඊ පවන්නේ. ඊ මලකිරිය පවන්නේ පවන්නේ පවන්නේ. පව අම්මට උඩු බං බලබං උගේ ඇඟ උඩ මිදලනේ. හරි මට තව තියෙන්නේ මෙන්න මෙතනයි මෙතනයි බං. ඩියෝ ටියුස් ගේන්න නැද්ද කියනවා. ඒකත් ගේන්න. අපි ලයිව් එකක් දාමුද 24 hours දාන්න පුළුවන් බං. වැඩේ කියන්නේ මේ මොන මගුලක්ද කරන්නේ උ මේ සේව් වෙන්නේ පැය 12 ඉනේ. ඒකයි සීන් එක. ෆැක්ටරයක් ස්ටාර්ට් කරා වගේ සද්දයක් ආවා. මොකද වෙලා දෙන්නේ? මම දැක්ක රෝස පාරක් කියලා නා. මොකද උනේ? ලයින් වා දන්නවද ඒ විනා වෙන්නේ කියලා? අන්නන්නේ ඇයි? අම්මෝ. ඇයි යාවෙන්? පවු. මයිල් පවු. අන්නේ වාතල් බා. අපෝ. ඔවා, ඔවා බල්ලෝ. ඔවා. ඔවන් තපි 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 මොකද උනේ? මේ රෝස පාට එක නේද? තපි ඔව් ඔව් මොකද උනේ? පිස්සුද යකෝ? මොංගල්ද? මම නෙමේ. බොරි වින්නම් කොහොමද? යකෝ මම ඔබට එක හිලිය අතරලා. ඔබ පස්සේ වින්නද? ඒක තමයි ඒක තමයි. ඉතින් පාන් දෙක පස්සට ගිහලා ගහන්න බෑ. නෑ නෑ අහබන් අහබන් හරි මූ එක එක්ක මරලා ඇවිල්ලා අපිත් එක්ක දෙන්නයි කියලා එතකොට මම මරුවේ නෑ පරයා දාපන් මූ සුකෙ ලෙඩ බා අඩු නු අර ලයන් දි මම ලයන් උක කතා කරන් දැනගන්න මේ බං ඒ උ සද්ද හිටි ඒක ලයන් දා ගත්ත බං ඒ ආසල් දෙන්නේ අම්මෝ ගිල්ටි බයි අම්මෝ උඹලා තමයි තාපට මොදරම කරන්නේ කොහමද මම දන්නේ සබෝටේජ් කරන්න මා මරුපිලේ උදටම කරා ඉති ලයන් මන කිව්වේ ලයන් කටවහන් ගිටි නෑ මට මේ මැච් එක ගහන්න තිබ්බ ලයන්වත් මරලා ඇවිල්ලා උඹලා දෙන්න ළඟට ඇවිල්ලා මං ඉත ආතල් එක හිටියා ලයන්ට ආතල් නැති ඉත ලයන් උත් ලයන් උත් වෝට් කරගත්තනේ
ගත්තායේ මැච් එක පෙරදුනාට ආසල්ලයක් ගත්තා ඒකේ අම්බෝ සැප ඒකම තව කට්ටි ඕනේ වා කට්ටි ඕනේ කියන්නේ මම මේ පස් දෙනයි තර විකුරන ඕනේ මම අපි හොදට කොහොම කළුමල් ලියු ඉන්නවලයි අම්බෝ බලවන් කොල්ලේ දාම බලන්න කරුවේ කළුමල්ද නෝ උවිතර උගේ කැතම උන බෙන්දල නේ මේ හෙල්දා වෙයි ඉස් කරන්නේ කොහොමද බා නෑ ඒක සිරාට ආතල් එක නේ කවුද කරු මම ඉන්නව කෝල් එකක් කියලා කියන්නේ උගේ ලයින් එක බලහන්කො ඒ මම දාලා තියෙන කලින් ඉස්සෙල්ලා ආ මොනේ කියලා අපිට ගණන් කරති බත් නෑ නේද බා බෝ නැත්තම් මේකත් ඉවරයි බණ්ඩ ගහනවා කියන්නේ වෙලාවත් එක්ක මුඩු හොයාගෙන උච්චරලයි නෑ බරද මේ ගාන පුළුවන් මුන් දෙන්නා මරලා උඹලා ගාවට එන්න පුළුවන් නට උඹට ඒක වෙලී හිටන්න තරම් මොලයක් තිබ්බේ නෑ දැන් බොරුවට කියන්නේ නෑ නෑ තිබ්බා යකෝ උඹ මොඩේ මං නෑ මං ලයින් අහු කරන්න මම එහෙම මොකද මේ ඕ හැම තිස්සම පවන් ඉන්නාත් එක හරිද විනාඩියක් අතෝ ඊට පස්සේ නේ උඹ පස්සේ ආවේ ඊට පස්සේ සැබොටේජ් කරන්න පුළුවන් නෑ සැබොටේජ් කරන විදිය දන්නේ නෑ හයි මොකද මේක රෙඩි කරන් දාන්න කියලා නෑ අබෝස් නේ මේක මං ගමන තවියෝ සතිනිව නම් ඕකට ගන්න එපා උඹලගෙන අයිය අම්මට thank you කොල්ල තරු විසට සතිර thank you කොල්ල තරු විසට අපි නාගලාගෙන අනේ ෆ්‍රෙන්ඩ් මට හැමදෙසම කන්නඩි මතක් කරන්න මම කන්නඩි මතක් කරන්න මට මගේ ඇහැ මතක් කරනවා මම එතකොට තමයි රැහෙන් කඳුළු වෙන්නේ හරි මට හිතෙනවා මේ වාර බණ්ඩට යන එකක් නැහැ නේද මොකක් වුණත් ඌට බණ්ඩත් එක්ක ඉන්න මොකද බෑකප් ප්ලෑන් එක නේද මේල් එක දෙනවා තරු මේල් එක මොකද්ද ගල දෙන්න ගියංගෝ මේල් එක 15 කියලා ටයිප් කරලා 50ක් දීලා කවන්නෑ මේලක මොනට තැන්කියු කොල්ලෝ මට නිකන් කියන්න බා තරු 15ක් දෙන්න කියලා ආ මේ තරු 15ක් දෙන්න බෑ කොහොමද තැන්කියු මේලක තරු 50ට අම්මරි මේ මේන් රූම් එකනේ ලොල් ඔහොම ගිහින්ලා තුනයි දෙකයි වැඩ ලයන් මොන පාට තෝත පාටනේ
Aduh, Bang. Bandel mat ekek indala mata geliyonna mata ena hama match ekek bandel ora vote karanne ma. Ara mata elluwene ara aruwa nan. Dam paata ekawa ඔරේ මේ මොකද කරන් දෙන්නේ? ආ නෑ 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 මේක 19 ට හදන් දෙන්නව. හරි හරි හරි. ආ හරි නයිස්. මොකද වෙන්නේ? කාකරයා මට හම්බුණා කියලා වැටුණා. මනියට කතා කරන්න කෝක ගන්න මනියලා නෑ බා මං හිතන්නේ. මනිය ඉන්නනම් කෙලිමේ channel එකට එනවා. තරල පැහැදිලි කිරීමක් කරන්න බැරි වේද මොකක්ද මේකේ වෙන්නේ කියලා. මේකේ වෙන්නේ අපෝ මෙන්න මේ මුගලි. හා මේක තනි කරම ඔබන් අස්සකම තමයි බං. achievement එකක් complete වුණා nice. මේ ලයින් දෙන්න කියලා තියෙනවා. මම කියන්නේ මාත් එක එකෙක් හිටියා ඌ කොහෙද ගියේ? මම උඩම තිබ්බා achievement එක edit කරලා. achievement එක මොකද්ද මේ task එකත් edit කරන්න ගියාම ඔක්කොම ටාස් ඉවරයි මගේ දැන්. ලබ්බ. ආ, ලයන්ම මරලා. මගේත් ඔක්කොම ටාස් ඉවරයි. මම දැක්ක චබි ටාස්ක් එකක් කරනවා. හරි, නැහැ. උඩට පාට එක අදිවට උඩට මේක බං. මම බලන් හිටියේ මේ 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 මේ. මාත් එක්ක එකෙක් හිටියා. මම හිටියේ මම. මාත් එක්ක එකෙක් හිටියා ඌ මිසි. ඔව්. ඒකට හේතුනේ මම හැමතිස්සම පල්ලෙහාට යනවා දැක්කම. මගේ අන්තිම ටාස්ක් එක තිබි උඩම අර බාත්รูම් එකේ මොකද්ද අර විතර කටු ටිකක් අයින් කරා. ඒ වාය මනේ බලන්න මේ සෙල්ස් කියලා මොකද මම මේ ලයර් මේ දැන් ටිකර කලින් පහු කරන් ගියා විතරයි. කවුද? මම ලයන්ව දැන් පහු කරන් ගියා විතරයි ටිකර කලින් සෙල්ෆ් වෙන්න පුළුවන්. අලු පාට කාට ගහන්න ඉතින්. සෙල්ෆ් කියන්නේ මම මේ බොඩි එක නෙමෙයි රිවර්ට් කරේ ඉමර්ජන්සි එක. එහෙන? ආ සිරා ඉමර්ජන්සි එක මට කියනවා මේ. එහෙන චබිනේ එහෙන උඹද මොකද? ඒකද? නෑ මම දැන් ලයන්ව පහු කරන් ගියේ මම ස්කිප් කරා. මාත් ස්කිප් කරා. හරි ඔක්කොම දැන් task task board එකේ තියෙන්නේ ඔක්කොම එකට ඉව. දපා. ඒ old right. යකෝ. මං හරි. දීදීද? So gone. ඔයා මේ ලයිව් එක බලන මට සමා වෙන්න මචං මේ මං ඇත්තටම මේක වැරදිලා මගේ තියෙ ක්ලික් උනේ ඔරියන් දැන් මට නොටිෆිකේෂන් එකයි මොකේද මං තරුව හදුවා නෑ තරු බන්ද මම නෙමෙයි ඉතින් මම මේ මූත් එක්ක හිටියේ එතකොට පවන් වෙන්න පුළුවන් කත් මම වෙන්න පුළුවන් මම කොහෙද මම පොල්ල පාට කියන්නේ මට තොපි දෙන්නම සැකයි හරි පොඩ්ඩෙන් පොඩ්ඩෙන් මේ මයි පටන් ගත්තා නේද චබි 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 හරි දැන් චබි කියන් චබිට පුළුවන් ද මේ බණ්ඩව ෂුවර් කර බෑ මට දෙන්නම ෂුවර් කරන්න බෑ මට යන්න එක ඇවුලද මම මේ මයි මට මාතේ බණ්ඩ ටිකක් මට චබිව ෂුවර් කරන්න පුළුවන් මෙහෙමද දැන් බණ්ඩව වෙන් තලියෙන් හිටිය ටිකක් වෙලා හරිද ඔබත් එක දැන් හිටියව නැත් බව මම දැන් බාන් මොකද්ද කරේ මම උඹට දැන් මම මොකද කරන්නේ අර මට දෙන චබී කියලා බා සික් අපරාධ බා ආ සිරාන උඹට අපරාධ නේ උඹ තමයි මචං
මන් දැන් මේ උඹට බලන්න. මොකද බණ්ඩ මාත් නේ මට හිතෙනවා ඉස්සල්ල නෑ ඉස්සල්ල ලයන්න මාට්ටු කරද්දි චබි චබිනේ මේ ලයන් නේ තෝගන්න මාට්ටු කරද්දි චබි දැම්මා තෝගෙන්ට. ෆ්‍රෙන්ඩ්ස් මගේ ලයිව් එක ගිහිල්ලා වනේද මගේ මේ වයිටි මේ වෙබ් එක පවන්ගේ විච් උඹ හිතවංකෝ උඹලා දෙන්න එකට ඉන්නකම් එක එක්කවත් මැරුන්නේ නැහැ. උඹලා දෙන්න වෙන් වුණාට පස්සේ තමයි පළවෙනි කිල්ලෙක් ගියේ. කොනෝනාතල හරිද මම උඹට කරන්නේ මම හිතුවේ තව එකෙක් කොට්ටල තිලමුට. අඩෝ පවන් මෙන්න නේ පවන් මට මේක කියනවනේ. මට අන්ති වෙලා සිරාට මිසිද්දුනා ඊට පස්සේ තමයි මං අරම මරාගත්තේ. ඔව් ඒක නම් මුන් දෙන්න එකට ඉන්න එක එක්කත් මැරුන්නේ නැහැ. දැන් මම්මගේ ලයිව් එකේ බූරුව වුණා ඉතින් බෑනේ කරන්න. නිකන් ලක්කිට දානවා. ඉදාට මුගේ ලයිව් එකේ වාතල් ලැකේ. ඕ මං කොල් මට hina නම මම මේ අර මේ ඈ මේකේ මියුසික් එක මාර පට්ට නෑ බං. මට හෙන්නේ මියුසික් එක. මියුසික් එක තියනද? ඉදාට මියුසික්. ඉදාට මියුසික් එක සුපිරිම අප්ඩේට් කරනව නේද? ඈ මියුසික් එක පට්ට බං. පිස්සු වෙද නයි. මං දැන් මුත් එක සපෝට් කරන්න. ඒ හම්බුනේ නැහැ ඊයේ බංගෝ. බණ්ඩා hinaweddi petrol මොකද petrol ලැන්ජිමක් ස්ටාර්ට් කරන සද්ද එන්නේ කිනෝ. ඒක නම් වින් කරන්න ඕනේ. අර අර. කො බණ්ඩා hinaweddi? බණ්ඩා hinaweddi? කො බණ්ඩා කුචු කම hinaweddi? කුචු බණ්ඩා කුචු. ඕකේ. අර විශ්සක් වෙනවා සතිරගෙන් තැන්කියු කුල්ලුතරු විශ්සට චබි ඔය ගේම් එකේ නම ගූස් ගූස් අනෝ මේ මට සිරාල් මේකේ නම මතක නැහැ නේ බා ගූස් ගූස් පොඩේ මම පටස් කර බල්ල ගියානද ඩවුන්ලෝඩ් කරන කට ආතල් එකේ ඩවුන්ලෝඩ් කරගන්න ඔව් ගූස් ගූස් ඩක් බා ගේම් එකේ නම තමයි ඒක මම ලින්ක් එකම දාන්න ඔයාලා ඩවුන්ලෝඩ් කරගන්න කට ඩවුන්ලෝඩ් කරලා ගහලා බලන්න හරිද අපි නම් මේ ෆන් එකට ගන්න යන් ආතල් එකට අර සතිර තැන්කියු කොල්ලොන්ද මට එක නම් මතක් කරාටව පින් කරා දැන් මා මෙරුවන අම්මව කෑ ගහනවා මගුලෝ හරි මයින්ම YouTube එකේ කට්ටියට දාන්නම් ඒක මේ කළු පාටය කවද සෝ ගොන්නේ ඔය තියෙන ෆ්‍රෙන්ඩ්ස් හරිද ඔන්නෝක තමයි ගේම් එක හොඳේ හරි නයිස් මේක වුණ අපිට කෝඩ් එක දාලා ඔයාලත් එක්කත් ගහන්න පුළුවන් නේද මේ ගේම් එක බලමු අපි ඊළඟ රවුන්ඩ් එකේදී මම බලන්න අපේ කට්ටියත් එක්ක කතා කරලා මොකද මේ කරන්නේ හරි නයිස් බං ලෝල් තව එකක් තියෙන මට එතන හරි හරි ඒක ඔට්ටෝ යනවා මං හිමීට යන්නේ අම්මට සි මට රාපි කල්ලන්නේ ඒකත් හරි
ඇයි මේ මුගේ මගේ පස්සෙන් එන්නේ? සතිර කියලා චබී ගේම් එක තියෙනවා Discord. Discord ආවොත් මාවත් ඕක ගන්න. මේක බං අපිට in game කතා කරන්න පුළුවන් බං. චබී. ඒකෙන් දවුලක් වෙන්නේ නැහැ. චබී. ඔකේ ආ මගේ පස්සෙන් ආවද? මගේ පස්සෙන් ආවද? මම දැක්ක නැද්ද පොඩි එක? නෑ. මම chat එක වල රීම ඔබ දැන් මේ අදිනකොට මම මේක කියව හිටිම. මේකනේ ඊළඟ රවුන්ඩ් එක අපිට පුළුවන් නේද මේ live එකේ නැවත් ගන්න නේ? ඒ කියන්නේ මේක in game එක කොහොම කතා කරන්නේ අපිත්? නෑ. බලන්න කෝඩ් එක දාලා බලන්න. හරිද මෙහෙමයි සීන් එක හරිද? මම චබීව තමයි මේ පැත්තේ ඉන්නවා දැක්ක එකම මිනිස්සයා. මම මේව කර හිටියේ බං එක එක මේ task කර හිටියේ. නෑ මම මොදි මං කොහොමද මන්ද විශ්වාස කරන්නේ? මෙහෙමයි. මම එතන කැරිගේ හිටියේ බං එක task එකක් තියෙනවා signal ලැබවන්න කියලා. හරිද? ඒ ලබ්බ විනාඩි 40 ගන්න මං එතනටලා ඉන්න ඕනේ signal එක නෑ. ඕක කිව්වට අපි දන්නේ නෑනේ. නෑ ඉගෙන ගන්න එහෙම task එකක් තියෙනවා කියලා. ඔව් ඉතින් මම ඒක හින්දා තමයි එතන නිකන් chat එක බල බල වටේ කැරිගේ හිටියේ ඒ මකුළු හරි ඔයා අතන wave task එකක් කරා. wave එකක් තියෙනවා. ඔව් line 3ක් තිබ්බා ඒ 3 එකක් කරන් තිබ්බා. අන්න එතන ඉන්න පැති තියෙන. හරි චබිනේ මේ චබිනේ. එහෙනම් ඉතින් self වෙන්න. මේ සෝගෝන් වෙන්න ඕනේ මම දැන් පවනොත් මාත් එක හිටියා නම් ගහවම් මුකිය ගහවම් ගහ මොබයිල් නැත මම දන්නේ නැහැ මම මොබයිල් తీරෝ කියලා මේ ඔලෝ ඔව් මඩේ දෙන සෝගෝන් කියලා මන් නෙමෙයි යකෝ තෝ ඉස්සෙලත් ඔය ගොංගා හරි ඔයා කරපු ටාස්ක් එකක් මන් ටාස්ක් කරේ නෑ මං ඇවිදලා ඉතිරිය වටේම ඉතින් උඹලා ඇවිද ටාස්ක් කරා නම් මේක ඉවරයි ඉවරයිනේ ඇයි ඇවිදයිද ඉතින් ඇවිදයිද ඉතින් යකෝ මම ඉතින් කලිනුත් කරේ ඒක නේ යකෝ බොඩි හොවේ ඇවිදලා ඉතින් ආ ඇත්ත බොඩි හොවේ යාර උඹ මාර්තෝ වගේ මේ පාරන පුතා ලොවෙත් ගහනවා දින්නත් නෑ පරදුනත් ඒ මං උඹට ගහන්නේ චල ඕයි මම නෙමෙයි අයියෝ මෝඩයි මොනව කුලද්ද මේ නිකන් ඉන්නවට ඒක තරහට ගෙව්වේ නිකන් ඉන්නවට සතියත්වද්ද කියලා අඩෝ මේක ටාස් දන්නේ නැනේ අරුවට බොරු කියන්න බෑ හරි මම ටාස් එක්ක ඕනේ ඔබලා දන්නෙත් නෑනේ නෑ සාමාන්‍යයෙන් ටිකක් දන්න ඕනේ කට්ටිය ගන්නත් බෑ නේ බලමු ලයන් ආවට ඒ ලයන්ට දුක හිතලා ගියා අමෙයි හලෝ සෝගෝ නෝවන් සෝගෝන් තමයි දැන් කාටද කොටන්නේ හලෝ මම හෙනවද කොල්ලු මේක නෙමෙයි අපි මේ මේක වෙන්නේ මොකද කට්ටියට වෙන්නත් එක්ක මේ කෝඩ් එක මොකක් ගේම් එකද මේ කතාව ඔව් කොහොමද ගේම් එක තුලින් කතා කරන්නේ Discord එක අදාළවත් නැහැ නේද එතකොට සෝගන් නැතිනේ ආ මට නම් සෝගන් උතල හුණා මේ රෙඩි කරන්න බෑ බණ්ඩ මම දැන් මොකද රෙඩි කරන්නේ පවන් රෙඩි කරන්නේ මං උට ඇතින් ඉටි නෑ මම රෙඩිද ආ දැන් මම රෙඩි
ඊ මම GTRPA අලුත් අප්ඩේට් එක පට්ටනේ අනික ශබි කන්නාඩි ලස්සන ලාද බන්ද එහෙනම් ඔයත් කන්නාඩි සමාජිකත්වය ගත්තා මගේ කන්නාඩි කියන්නේ මම මේ අර මේ මොන්ට්‍රේන් නා අහිතකර කිරණ වලින් බේරෙන දිනේ අම්මා පාර මැද්දේ මිනිස්සු මරන්න බෑ හරිද මට මොකද්ද මේ වෙන්නේ මට ටාස්ක් එකක් තියෙනවද මොන මේක නම් පට්ට බොට් එක හොඳේ මූ මරන්න කවුද ගැව්වේ මොකද උනේ හලෝ මේ මට එකපාරට කළු එක මගෙන් තාම ඒ මොකක් කරේ මේ මේක කරන්නේ ටාස්ක් එකක් කරන උටේ ඔව් ඒක රේඩියෝ බෝඩ්කාස්ට් එකක් එන්න ආලෝල් හරකෙක් නේදී එහෙම ස්ටික් කරලා යාලුවට ගහන ඌද බන්දව සිරාවට මට ගහන්නද ලයින් කතා කරන්න නැත්නම් ලයින් ද මන්දම ලියන් ලයින් කටේ හරින් අර ෆනි කියලා වයිටද මන්ද ලයින් ඉන් තද ලයින් මට ගහලා යකෝ අරුව මරන්න හදනකොටමයි බං ඇයි බං පවන් දුන්නා නේද අර මම හිතේ මමව මැරුවා කියලා බං දෙමර මරන්න උදුවා මේ උඩ කොනක මරුවොත් නම් හරි ලයන්න මරලා වැඩක් නෑ හරිද ලයන් කතා කරන්නේ නෑ වං හරිද මෝඩෙක් වගේ ලයන් මරලා ලයන් මෙතන ඉන්නේ ලයන් මරුවා කියන්නේ එතන හොඳට කතා කරන උන් තමයි දෙන්නේ කිතුරු වෙන්නේ එතනින් ගේම දෙන්න ඕනි එක්ක සෝගෝන්වත් පොඩක් පස්සකට දාන්න පුළුවන් හරිද මේ ගේම එක මොබයිල් නෑනේ මේක තමයි අරුන් ටික ඔක්කොම එකට ඉන්නේ වම් මේක කොච්චර වෙලාවක් අඩෝ කොහොමද මං ගේම දෙන්නේ among us මයි කොපි කළා ඔව් එහෙම සීන් එකක් තියෙනවා ඉතින් අපිට අවුලක් නැහැ ඉතින් අපි ගේම් එකක් කරලා අතල්ලයක් ගමු දැන් ජබ්බියෝ පේන්නේ නිකන් බොරා වගේමයි කපාව පළෝ වගේ දෙකිර thank you කොල්ල තරු විශ්සට බොරාගේ පේනවා කියලා මම එච්චර දැන් ලස්සන නේද කියන්නේ මො ලස්සනයිද කොල්ල ඔය චබි පියා කියලා දාන් ඉන්න එක්කෙනා නම් වෙනස් කරගන්න මම ආස නැහැ අඩෝ මැරිලා නෑනේ බා. මොකද්ද බා කරේ? මේ ලයන්ද මොන්ද බා මං දැක්ක තැන් තැන් වල වැරලි ඉන්නවනะ. වැටිලා ඉන්න. ඒ කියන්නේ නිකයි යන ඇවිදගෙන යනකොට නිකන් බලාගෙන ඉන්නව පැත්තක් දිහා බා. ආ හිතාට.
ලයින් දාන්න මරන්න පොඩ්ඩක් නේ තියෙන්නේ චැට්ස් මගේ ටාස්ක් ඉවරයි හරිද මගේ ටාස්ක් ඉවරයි තිබ්බද කොටඩිය කාගේ තාති තව මගේ තියෙන මේ ටාස්ක් ගන්න තේරෙන්නේ නැහැ මගේ තියෙන කරන්නේ මගේ එකක් තිබ්බ කරන් තේරෙන්නේ නැහැ බෝඩ් එකක් තියෙනවා අන්තිමට අස්සන දාන්න තියෙන අස්සන දාන්න දෙන්නේ නැහැ මට ඌන බොරුවක්ද කිව්වේ ඒක නෑ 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 සිරාට මම දවියෝ ෂුවර් නෑ අපි දන්නේ නැහැ මම මේ ටාස්ක් නෑ නෑ කොලයක් තියෙනවා හරිද බල මෙච්චර මෙච්චර කරලා හරි මේ ටාස් ඉවර වෙන උන් එකට ඉමු ඈ මම ගෝ ටැබ්ලට් එක හරි කාගේ ඉවර තව මාගේ මාගේ ඉවර ප්‍රෝස හරි නම් බලන්න එකට ඉද මං ගෝ නෑ නෑ උඹත් අවරේ මූට් එක යා සබි සබි මේ පවණුයි මායි මුන් දෙන්නෙක් යම එල ඉතින් එතකොට ඔක්කොම ඉන්නේ මාතෙන්න ඉතින් හතරම ඉන්නේ තරේ අවුලක්ද අලෝල් මම විස්කිප් කරවන්නේ නැද්ද අර අරු මටම ගහන ඉස්සලත් එමය අයන් අපි මුලින්ම චබි එක්ක යන් ඊටත් උගේ ටාස් කරනවා සෝගන්න ඔයා මානසික සෞඛ්‍ය සංගන්නව ඉන්නවද නෑ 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 එහෙම ටාස්ක් එකක් තිබ්බ ඔබට මතක නැද්ද මට ටාස්ක් එකක් හම්බුණා ඒ වගේ එකක් මට ට්‍රැප් එකක් අමන් දාලා නෑ මං හරිද චබීනේ නේද මට කවුද කි චබීනේ නේද මට කවුද හිතා ගන්න බෑ යකෝ චබීනේ මම ගියා විතර තව එකක් ආවම ඉවරයි මං අම්මා මම ලයන් නෙමෙයි කොහමද උඹල මුන් දෙන්න එක්කෙනෙක් නේ ඇස් ඉස්සරහම මෙරුවා එයා දැන් හරිනේ දැන් හරි බඩු මේ පවන්ඩ ගහපන් හොදේ අයියෝ හරක් නේ අම්බෝල ඇයි වගේ කරේ උඹ එකව රිපෝට් කරස්කෝ උ වරල වගේ දැත්ත දිනා ආ නමද බෑවා මේ ගේමේ වගේ නන්න මට ආවෙත් එක සරේයි වා එක්කෝ නෑ එක්කෝ ගහපු ගමන් පවන් කියන්න ඕනේ මූ කලුවේ කව කිව්වා එතකොට තවත් හරි මම ටාස්ක් එක ඕපන් කරන් හිටියේ මං දැක්කේ නෑ මැරෙන මම හිතුව උඹල නෑ හිම මේ හම නෑ නෑ මම දැක්කේ නෑ එතන අලිත් අය ඉන්නව මං ඇයි මට ඉස්සෙල්ලම වෙන්නේ දැන් මම එක එක මරලත් නෑ ඉතින් මම මේකේ දුකට තමයි මූට හරි ගහන්න ඕනේ කියලා ගැහුවේ මං අයියෝ කියලා ගැහුවේ එකන අපේ මේක වැඩ කරා දෙන්න ලයන් කතා කරනවා කියලා උනා ඔඩේ මේ ලයන් ඔඩේ මේ කෝඩ් එක පේන දාන්නනේ කට්ටියත් එන්න ඩිස්කෝඩ් එකේ ඇහෙනවා මේ ලයන්ට කියන්න මයික් එක හොඩෙන් වගේ ඕ මේ ලයන් ඔයාව ඉන්නේ මෙහෙම නෑ මේ ලයන් මේ ඔන්ලයින් ආයි මියුට් කරගත්තා ඒක කාටද කියලා දෙන්නේ මං එතන මෙතන ඇදලා ආවේ නෑ ඒකේ කරන්න තියෙන්නේ වෙන මයික් එකක් සිලෙක්ට් කරලා ආයි හරි මයික් එක සිලෙක්ට් කරාම හරියනවා මටත් ඒක උනා එක සැරයක් කවුද මේ චබි ඔව් ඩිස්කෝඩ් අනිත් මන්ට කෙනෙදි ඔව් මේ බලපන් ඔව් ලොල් හැත්තෑ වයි ෆ්‍රෙන්ඩ්ස් මුන් ලයිව් එකේ ඉති ගෑනුන්ගේ මොකද වල් පරියෝ ෆක් ඔය මේ කැම් එක දාලා තියෙන්නේ පවන් කැම් එක තියෙන්නේ මගේ මූණට දාලා හරිද අර යට ඒව වෙන්නේ නැහැ ඉතින් මොකක් කරේ මගේ උත්තේජනයක් උනා නැද්ද කියන්නේ ආ උනොත් ඒක තමයි අම්මෝ උයන්නේ මේ වඩේ මම කෝඩ් එක දාන්න කට්ටිය වෙන්නේ ෆ්‍රෙන්ඩ් මේ දින කෝඩ් එක එන්න පුළුවන් කට්ටියෙන් එන්න කොල්ලෝ ආවට කමන්නේ රෙඩි දාන්න ඔව් මේ පාවුමර කික් කරන්න පුළුවන් නේද කික් කරන්න ඕනේ
පුළුවන් නේ ආ පුළුවන් නේ කියලා මගෙන් අහන්නේ මම දන්නවද පුළුවන් පුළුවන් ආ නේ බලන්න අර කොළපාට එක්කනවා කික් කරලා අය කොටර පුකට දැනගනි පොකට කොට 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 අවුදිනු උණ ගසාලේ මේ නම දෙන්න ගන්ධිකද උත්තේජනය වෙන්නේ කියලා අහනවා පස්කලා රන්ඩින්ග ලැම්බිග ලයිනල්ල තාව ඇහෙන්න නේ ඌ ඇදලා ආය අරන් මේ කියලා දීපන් අර අයියෝ ස්පෑම් කරන්න එපා කොල්ලෝ ආ ඔයා ගట్టి ලයින ඩොනේෂන් මට කොම්බල වෙනවා ආ ලයින් බොඩු හම එදාස් ටිකේ ඔය දාන්නේ ගූස් ගූස් ඩක් හෙලෝ හෙලෝ කොල්ලෝ කට්ටිය රෙඩි දාන්න ආපු කට්ටිය හෙලෝ හෙලෝ චප්පරයක් කැල 10ක් කලින් රෙඩි දාගෙන යන්න හැමෝම අන්න සාදේ නැගිය ඕක ස්ටිම් එකේ ෆ්‍රී නේද ෆ්‍රී ගේම් එකක් බා ඕ එහෙනම් කවුද දෙමු කන්නට දාන මොනවරේ කොම මොනවරේ මොනවද ඔය කියන්නේ තබියෝ මන් ඩිස්කෝඩ් එන්නද කියන මේක ඩිස්කෝඩ් එන්න දෙන්නේ නැහැ මේ ගේම් එකට අපිට ඉන් ගේම් කතා කරන්න පුළුවන් යාළුවනේ වලට Thank you කොල්ලෝ තරු විශ්ඩ මං ඉතින් රෙඩි කරලා හිටියේ නැත්තේ මේක ෆ්‍රී ගේම් යබ්බා මේ ෆ්‍රී ගේම් යම් මේක ආමි සමහරුන්ගේ නම් පේනවා දැන් අර ඒ කොහොමද නම් පේනවද අකතු සෝගුන් ගිනම පේනවා මෙතන කපන්න ඕනි මේ මෙතන තියෙනේ නේද මට තේරෙන්නේ නැහැ මම බැටරිය තියෙනවා මෙතන තියෙනවා විතරේ ආහරි පුළුවන් ගේම් එකට ජොයින් වුණාට පස්සේ ආ සිරාවටම නම් ගේම් එකෙන් ආයි ගිහිල්ලා එන්න ඕනේ. හතිර තැන්කියු කොල්ල තරු විශ්සට මට දැන් ගේම් එකෙන් යන්න විදියක් නැහැ ඉතින්. ඒකයි සීන් එක. මේ හරි මන් දන්න මේ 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 බෙල් එක හදින් මේකට කියලා. මේ නම් වෙනස් කරගත්තා නම් ගේම් එක කට්ටිය. මේ ලීව් වෙලා ඒ ජොයින් වෙන තැන උඩ තියෙන නම ගහන්නවා. ආ සිරාවට මොල් ෆකින් හේ මරේ මේ රවුන්ඩ් එකෙන් පස්සේ අපි අයින් ගලා එක් කරලෙමු. ඩිස්කෝඩ් ඔන් කරගන්න අපි කාටද? අපි මේ රවුන්ඩ් එකේ ලයන්ට වෝට් කරමු. මේ ලයන් කොහේද? නෑ මම මේ ඌවා නිල් පාට කාවයි ඌවයි තනියෙන් දාලා ආව විතරයි දැන්. එක්කෝ දකින්න ඕනේ මර බෙගා නැත්තම්. ලයන් මොන පාටද? කහ පාට. කහ පාට එක නේද ලයන්? ඔව්. මේ මොමනේ නිවිලේ කහ පාට එක නෑනේ ආනේ. මම තම ආව ගුණාට අන්දල වට ගලියා කියලා මොල බල්ලෝ රොම්බෝ කොහොමද ලාර හරෝ අම්මා සෝරි ලාරෝ උනේ මේ හරි බල්ලයි
ඔබේ මතකයේ සදා අපහා එක් වී තියෙන මොකක්ද යා ලාරා මන් දැන් ඔයා වගේ නේද මාත් ඔයා වගේ මෙව්ව දෙයක් දාගෙන ඉන්නේ දැක්කද මන් ලස්සනයි නේද දැන් මම කොහොමද මේක දෙක අඳුරගන්නේ හරි හරි අඩෝ ඒක නම් සාපයක් ඈ මේ මාත් එක්ක හිටියේ කවුද මෙතන? බණ්ඩ බණ්ඩ රෝසබාට බණ්ඩනේ මන්දා රෝසබාට ඉතින් උඹ මේ උඹ ඔතනින් එද්දි හැබැත්ටි හිටියේ අරු මම යටින් ආවේ යටින් ඇවිල්ලා උඩට ගිහිල්ලා මේ මමට ආවේ ඔබ කොහෙද හිටියේ මේ මම උඹ පහු කරන් යද්දි එතනම හිටියේ මේ බොඩි එක තිබ්බේ නිරෝ මැරිලා හිටිය බෝයා කොහෙද හිටියේ කියවන් මට ඉතින් එතන තමයි උඹ පහු කරගෙන මං ගියා දකුණු පැත්තට පහු කරන් එන්න මම යටින් ඇවිල්ලා මමට දැම්මේ ඔබ කොහෙන්ද ආවේ යටින් දැන් කාටද වෝට් කරන්නේ මම දන්නේ නැහැ ඉතියා නෑ නෑ මේ ලුට් එන්න බා සෝගන් මෙහෙමයි මේ මාව පහු කරගෙන බණ්ඩ ගියා යට ඉඳන් ඇවිල්ලා ඔව් මම පහු කරගෙන ගියා මං සැකේට ටිකක් වෙලා ඉඳලා ආපහු හැරලා ඇවිල්ලා එද්දිලි බණ්ඩ ඒ පැත්ත ඉඳලා මෙහෙට ආවා මාව පහු කරගෙන ඒ පැත්තෙන් නෙමේ ඒ පැත්තෙන්ද කොයි පැත්තෙන්ද මන් දන්නේ නැහැ මේ හරි ඊට පස්සේ එතන එහා පැත්තේ ටික දුරකින් අරුව මැරිලා හිටියා ඩෙඩ් බොඩි එක තිබ්බ පැත්ත මන් දන්නේ නැහැ මම යට ඉඳන් ඇවිල්ලා වමට දැම්මේ මරණ තනම් මන් දැක්කේ නැහැ ඒකදම උඹ එනකොට මං ඒ පැත්තට ගියා උඹ බොඩි එක තිබ්බේ නෑ මම නෑ මම බොඩිය තියෙන පැත්ත දැක්කේ නෑ මම යට ඉඳන් ඇවිල්ලා නෑ මමට දැක්කේ මම නම් කිසි දෙයක් නෑ අපි බත් එක්ක එකට හිටියේ කවුද මට කවුරු එක්කෙනෙක් හිටියා මට ඔගේ නම මතක නෑ පාට මතක නෑ මම එතකොට උඹලා දෙන්න නෙමෙයි කියලා ඉන්න එක කතා කරන්නේ නෑ මං ඒ ඉන්න එක කතා කරන්නේ නැත්තේ අන්න ඒකනේ බත් එක්ක හිටපේ කවුද උඹලා දෙන්න එතකොට ක්ලියර් නේ ඕ බම් මේ අඩෝ එන කට්ටිය වඩා මයික් කියන කට්ටිය එන්න හොදේ පේනස් එක්ක බණ්ඩ වෙන්න මොකද මේ කතා කරන්නේ නැතුව ගහන්න බෑ කොල්ලෝ මේ මයික් එක තියන කට්ටියෙන් දැන් මේකෙන් පස්සේ කොහොමද රීස්ටාර්ට් කරනවා අපේ නම් එහෙම හදන්න ඕනින්ද බං නම් ටික දාගෙන ඉන්නම් ඊට පස්සේ කට්ටියත් එක්ක ආතල් එක ගහමු අපි ලයින් එක කතා කරගන්න බෑ මන් දන්නේ ඇයි කියලා ඉවරද මගේ ටාස්ක් ටික ආ නෑ අප්පා උඩටම යන්නත් තියනවා බං ඔයි මේක දෙන්නෙක් හිටියද? බලන්න බණ්ඩ එකෙක් නේ මං කිව්වේ. හරි මම දන්නේ දෙන්නෙක් තාලා මේකේ. නෑ ඉතින් කට්ටි වැඩි වුණාම දෙන්නෙක් එනවා ඇති. ඕ මේ අයින් ගේ රූම් එක බඩයි. නම දාගෙන ඉන්න. මේ ඩිස්කෝඩ් ඔන් කරගන්න අපේ කට්ටිය. බා. හරි මේ මට කියන්න නම කොහෙද දාන්න දෙන්නේ කියලාද? මේ ගියාට පස්සේ විහිළුවක් නේ බං ඉතින්. මේ අම්මට Siri වෙයි. අයියෝ. මම ලයින් කෝ බං ඒ සද්ද නැත්තේ. උඹලා ගේම් එකනොත් අයින් වෙලා ඇවිල්ලා නේ කතා කරන්නේ නැත්තම්. ඔව් මොකද බං උනේ? හා? ඔල්ල දින්න. දින්න. අර පේනවද? උඹලට පේනවද උඩ? නෑ නෑ අපි දින්න මේ. බං අහලා දින්න. පේනව පේනව. මේ පොඩේ මම ලයින් බල්ලෙන්න තපරදී තමන් අස් වොයිස් channel එකේ ඉන්න වෙනවා මොකද්ද මේක අල්ලගත්ත දරුව නැහැ මම බණ්ඩයි ඉතින් අර කතා කරපු දේ සිරාට මට ඉතින් උනේ මේ වෙන්නේ තියෙනම් මෝ දකින්න නැතු වෙන්නේ තියෙනවා දීක කොහොමද දේරෙන්නත් අඩෝ නෑ මම මට දැන් කියලා මොදරම් මාට් වෙත් මං ඒ කියපු වේ දෙන්න මට සිරාට නෑ හරි දැන් මං හිතුවා මොකද්ද මේ උඹ දැන් මාත් එක්ක ඉඳලා මේ ගියා යනකොට අරු වෙනවත් දැක්කා
දැන් පොඩ්ඩක් තරගත්ත දැන් හරි තමයි කියන්නේ දෙන්න කිඩි අවගේක සුදු එකක් තියනේ නෑ සුදු යන්නේ මේ රතු මේ මේ මේකට එන්න බෑ ඉතින් රතු මැච් එකට එන්න බෑ මේ අලුත් එකද අලුත් එකක් දාපන් පොඩේට මේ කොහොම නම දාන්නද මේ අර මේ උඩ මාස් එකේ කට්ටිය ඇවිල්ලා ඉන්නවා ප්ලේගේ මේ අපි ඩිස්කෝඩ් එක අලුත් කට්ටිය ගත්තොත් බං ඒතර එන කට්ටිය ජොයින් නම්බර් නෝ අවුල් යනෝනේ ප්ලේ එක මට කීයේ කියවන්න කෝඩ් එක මේ ඔබලා උඩ තියනවා බං නම වෙනස් කරන්න හරිද ඔය ප්ලේ එක ඔබලා දැන් බා ගේම් එකට අකුලමට කියපන් ප්ලේ හරි අරෝ ඒකයි අපි දැක්කේ දෙච්චල ඉඳලා හරි ඒක ඔක්කොම හරි කියපන් ඒක සෝකෝ නුඹ කොහොමද දැනගත්තේ ඒක ඔක කියනවා නෑ මම ඉදිරියට ලීව් මන් එකමට මේ හිතුණා ඉතින් අර මං අස්සගේ වගේ ඇති කියලා මන් ලීව් වෙලා බලද්දි දිනන නම ගන්න ගැහුවා ටියුටෝරියල් ලා පොඩ්ඩයි මම මේ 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 ඩිස්ප්ලේ ඔෆ් කරන්න නැත්නම් හරි මේ කොහමද ඉන් ගේම් මේ ඉන් ගේම් මේ වොයිස් එකේ හින්දා මේ ඩිස්කෝඩ් එක ගන්න ඕනේ නෑනේ ඕ ඒක තමයි ඉතින් නැත්තම් දැන් කට්ටිය මෙතන 10 දෙනා පිරුණාට පස්සේ බං අලිත් අය ජොයින් වෙන්න විදියක් නැතිනොනේ ඔව් මයික් තියෙන කට්ටිය තමයි එන්න ඕනේ ඔව් මයික් තියෙන කට්ටියනේ කොල්ලෝ උන්නද අපි දැන් තව ටිකකින් දාන්නම් කෝඩ් එක අපි කට්ටිය ජොයින් වුණාට පස්සේ ඒක හරියට දැන් යන ලීම් එක්සිට් කරලා ආ ඩබල් එහෙනම් එතන අනික ලයින් මේ ඔය මයික් එක වෙන මයික් එකක් තෝරලා හරි මයික් එක දැම්ම හරියනවා බං එහෙම නේ එක මයික් එකේ දින එක ල බං මගේ මයික් එක සිලෙක්ට් කරපන් ලයින් හරි නේ තෝරන අනේ දැන් නේ නම් ටික රස්සන විදියට කතා කරා ඉස්කෝ ආතල් මම මේකන තුම් මේ හරි අපිට අපි පස්සේ යනවා ඔලෝ මේ මට ඇයි මේ පාට ආ නෑ සෝගන්න මේ පාට පාට ආලේ මගේ කෝඩ් එක වෙන්න වඩා අමාරු ඒවා ඉන්නට අරේ කෝඩ් එක වෙන්න සෝගොන් වරින් කෝඩ් එක පොඩ්ඩක් වෙන්න සෝගොන් වරින් බලලා සෝගන් වරින් ආ සෝගොන් ඉත වෙන්නේ නෑ කෝඩ් එක මොකද මගේ තාම මොන්ට්‍රේ ඔෆ් කරලා දින්න සෝගන් ඒ උ මිකරේද නම්ල හරිනේ හරිනේ කට්ටියවනේ මේ මේකේ ප්‍රොක්සිමිටි චැට් එක නැහැ නේ ඇත්තටම ඒකේ ගේම් එකේ නෑ නෑ ප්‍රොක්සිමිටි අරගේ අරගේ විතරයි කතා කරන්නේ ඒ කමන්නේ ඒක හොඳයි මං පරිස්සම් දෙයක බැවුනේ මොන කෝඩ් එක බලන්නද කට්ටියද අනේ ෆ්‍රෙන්ඩ් මයික් එකේ තියෙන කට්ටිය එන්න අඩු මං කලින් බය වුණා එක මූත් එක තුතයි ගන්න පේන්නේ හරි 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 ආව එක කොල්ලෙක්වත් කතා කරේ නැහැ නේ ඕ බං අර කතා කරන්න ඕනේ බං නැත්නම් කොහොමද ගියා උරන්නේ කත්තාන් අන්නේ මේ මයික් එකේ තියෙන කඩේ නේ අපි අමාරු පඥාන වර්ධ ඔයාලගෙන්. ඕම් අපි කන කතා කරන්නේ. ලකුණු දෙනවා ඊට. ලකුණු දෙනවා ඊට. අර ෆේල් කරනවා දැනගන්න කතා කරේ නැත්තම් එහෙම. අපි දෑගි දෙනවා. අපි මෙරලා දෙකිනවා. අපි මෙරලා දෙකිනවා. ආ! බෝල්. අරේ මං එයා මියුට් කරාම අම්මෝ බං අපිටත් කියපන් මියුට් කරන්න හැටි අඩු කරවා සෙටින්ග්ස් එක ඉවරයි අතාර ප්ලේව මියුට් කරපන් මියුට් පොතනින්ද මියුට් කරන්න මියුට් කරන්න නෑ බං බින්දුවට අද බින්දුවට දාපන් ඉතින් මේ තව එකකින් කියනවාද චූගාන අයියෝ ඒ ඔරෙන්ජ් ඔර ඒක නම් තාඩිය ඉවසන්න මොලේ ඊමට මැච් එක දාමු රෙඩි කර රෙඩි රෙඩි කරන් රෙඩි කරන් රෙඩි කරන් රෙඩි කරන් කට රෙඩි කරන් ඔතනින්ද මේ මියුට් කරන්නේ අපිට දා මියුට් කරගෙන බැරිුණා අනේ නේ අඩෝ මේ හරිය අපි අඩෝ බහරද ඒකට ගිහිලා ප්ලේයර්ස් ලට යන්න එතනට ගිහිල්ලා එතන ඒ කොල්ලගේ නම දිනේ නම වොලියුම් එක අඩුම කරන්න මේ මං හිතන්නේ අපි මයික් තියෙන්න ඕනේ ඔයාලට කතා කරන්න මේ නිකන් එන චැට් කරලා හරි ගේම ගහමු අපි කවන්න අම්මෝ හරි හරි ඔර මේ අලිත් එක නතර දෙන්න ඕනේ හරි හරි නෑ ඔර ඒ අලිත් එක නතර කවුද ආ හරි ඔරෙන්ජ් හරි හරි හා මේ
මයික් ඕනේ නෑ යාළුවෝ මේ මයික් තියනකත් ඒකනේ මේ මයික් ඕනේ නෑ ගේම් ගන්න පිස්සුද පිස්සුද රෙඩි කර රෙඩි කර බම්බෝ රෙඩි කර බල්ලා සුසුසුත් අපි ආයිඩියා ගේම් එක බන්දා තමිත දෙනවා තරු 20ව අම්මට සිරි පොලිමට පොලිමට තරු 20ව කොල්ලෝ තමිත thank you කොල්ලෝ තරු 20වට තමිත හායි චබි කියලා දෙනවා තරු 20ක් ආයි 20 දෙනවා 20 දෙනවා thank you කොල්ලෝ තරු 20ට තරු 60යි තමිත තව තරු දෙනවා තරු 80ක් දැන් තමිතකින් අද කොල්ලෝ අන ගියා බා ඒක තමයි ඔයාලට කල මේ මේ මයික් එක කෝරිම නෑ බං එන්න හරිද ඔයාල නිදහස එන්න කමක් නෑ දෙන්න වුණොත් එහෙම මුන් දෙන්න මගේ පුක කනවා කොල්ලෝ දෙන හන්දියේද කොහොද ඉන්නේ සිනාටම ඒ සමිත දෙනවා තවත් තරු 20ක් ආදරේ කොල්ලෝ තරු 20ට රතු එක්කනාලි ඕ කියන හා මොකද රතු එක්කන හිටියා රතු එක්කනා බොඩියක් පාස් කරගෙන ගියා ආ අපේ මේ මේ හසන්තයි තව කවුද කෑ ගහන්නේ බා ඒ දෙන්න මියුට් කළද මේ ඇහෙන්නේ කිනේ සතිරා මම බොඩි එක දැක්කේ නැහැ කියලා chat එක දානවා අන්න ඒකනේ සීන් එක ආ මේ සතිරා කතා කරන්න බැහැ කොහොමද මේක තෝන්නේ නෑ බණ්ඩයි චබියයි මාත් එක්ක හිටියේ ඔව් ඒක තමයි මට බලන්න ෂුවර් මට ෂුවර් නෑ මොකද මම උඹල දෙන්නගෙන අන්දිම නැවේ මට මම බය හිටියත් ඔබ දෙන්නත් එක්ක ඩබල් කිල් එකක් දෙයි කියලා මටම දෙන්නත් තරගෙද ඔබ කවුද මරන්නේ ඇයි බලන්නේ හෙලුණා නේද සයින් මට බය හිතුනා බා ඔත්ත මක් උඹල දෙන්න මට ඩබල් කිල් එකක් දෙපත්ත පාන රතු අම්මර සිරේනානේ ස්කිප් කරලා ඉවරයිවා ඇයි මම රතු එක්ක නෑ ගෙහෙවේ ඒ ආ මේක දැන් ඩිස්කෝඩ් එකේ කතා කරත් ඉතින් හරි එක ගවුල කොහොමද අවුල අඩෝ ආ ඊළඟේ වල උඹලට කීව නේද ඔව් ඒක තමයි ඊළඟ රවුන්ඩ් එකට ඔයාලා එනවා නම් මේ මයික් එක ඕනිම නෑ කතා කරන්න ඕනිම නෑ එන්නකෝ ඒත් තොරියා මම මයික් එක ගැන යොට මේ අපි ඉසුදම මයික් එක ගැන කවුද ගිහිල්ලා පවන්ගේ පුකට කොටමුද ක්වැක් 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 මයික් ඕනමයි කියලා දෙයක් නැහනේ මල විකාර ඔව් බං ඒක තමයි අපි හයියෙන් කියන්නකෝ මම තනිකඩයි කියලා ප්ලීස් බං ඔන්න මං කිව්වා ඩබල් ලොලිපොප් දෙන්න නේ මේකේ පොඩි ආතල් එකක් තියෙනවා හරිද මේ මම ලයිව් එකේ වුණාම තවර ලින්ක් එක දාන්න එතනින් මේ ඩවුන්ලෝඩ් කරලා ගහලා බලන්න ඕනේ. දැන් මං අස්සන් බයි කරන්න බෑ බං. මේකේ සීන් මොකුත් නෑ බං. ස්ටිම් එකේ ෆ්‍රී ගහන්න පුළුවන්. මලාදම? ආ! මේක අර අමාරු මිෂන් එක බං. බෝල් මතකද මටත් ඔක මාරුණා. තේරුණාද? මම මේ අවස්ථාවේදී ප්‍රකාශ කරනවා මට පවන්න 100 ෂුවර් කියලා. මොකද පවන් මට කෙලවෙච්ච මිෂන් එක තමයි අන්තිම මොහොතේ ගගහ හිටි. පවන් වඩ මාරුණා නේද හිතා ගන්න බැරුණා නේද? ඔව් බං අර ඩස්බින් එකනේ. ආව්. ඒක දරදුනා මායි මුලින් ඉඳන් ගහන්න ඕනි බං මගුල. ඔව් බං මම බල මොකද්ද මොකද්ද කියන්නේ. පවන් මට විශ්වාසයක් ඕනේ. මම මෙතන කෑ ගහන්න හදලා මූට ඇහෙන්නේ නැහැ නෙන්න කියලා. නැනේ ඌ ආවනේ තේ හරි හරි මේ ගහලා දින මේ සතිර මං ගහලා දින කො සතිර කතා කරන්නේ මෙහෙම අපි තුන් දෙනා ෂුවර් ආ මේ සතිර chat කරනවා මං chat එක දාන්න අර chat එක ලකුණු කට එන්නේ මං බොඩි එක දැක්කේ නෑ බං මම හිටපු හරියේ ගොඩක් කට්ටිය හිටියා ගොඩක් කට්ටිය ගොඩක් කට්ටිය කියලා සතිර උඹ අපි ළඟ නිටියේ ඊතර අපි ළඟ හිටපු නැති කෙනෙක් කවුද එක්ක සුදු පාට කෙනා
ඔක්කොත් ඇමිලි පාට කෙනා මම කර නේද බං අර අන්තිම මොහොතේ ආවේ පාන් කාට ගියේ මම පත්තරේට ගියේ මෙයා දෙපාරක් විතර දැන් සැක්කේද නේ ඉම්පෝස්ටර්ස්ලා දෙන්නේ කින්නා මම දැන් අම්මට උඩු ඕ මේක මියුසික් එකේ පට්ටම බාහිරන විදිය එල බා එල පාක් මේ තුන් දෙනා එකට ඉන්න බා හරි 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 අර මේ මේ පටන් ගත්තකම ස්කිප් කරනවා මේ අපේ බොවන් ඒ මිෂන් එක හරි අඩෝ බලවන් දෙපාරම බේරුණා බං ඒක වියනවා දාලා ඒ කොහොමද බං ඒක කරන්නේ මේකේ ඒ කොහොමද ඒක කරන්නේ අඩෝ මේකේ තියෙනවා මේ සීන් ටික වාසනාව සමානයි සතිර අඩෝ ඌ බං ඌ මාර බේරිල්ල බං ඌ බේරුනේ ආ ප්ලීස් මට කියපන් කොහොමද ඌ එක් කරේ කියලා මන් දන්නවා ඔව් ඒක මොල දන්නද කරන්නේ මේ සැබඩච් කරන්න නෑ මෙහෙම කරමු එළියට ගිහිල්ලා ඔය එකද එළියට ගිහිල්ලා තමයි කියන්නේ නැත්නම් දැන් කිව්වොත් මම එළියට දානවා කිලිම කවුරු හරි කොල්ලෙක් කට ඇරියා වගේ තේරුණා කියන්න බලා දෙන්න කොහෙද ගියේ කියපන් මන් ළඟ ඉඳලා ඒ කරන්ට් එක කෙපුණේ බල්ලෝ පේනද උතුව මේක ආ බණ්ඩට කරන්ට් එක කෙපුව කියලා තේරෙන්නේ නැහැ දැක්ක නෑ නෑ මට බැවුනා මං අතන මේක හදා දෙන්නේ මම හරි අලින් දෙකක් කැඩුවා බණ්ඩා ආතල් දෙන්නපා මම නෙමෙයි යකෝ මම තමයි හැදුවේ ගිහිල්ලා මොකද්ද මම තමයි ලයිට් යකෝ ලයිට් එක මම හැදුවා අර රතු පාටට මේකක් පෙවුණා නේද මේ මේ පිස්සු දෙකෝ චබි මයි රතු එක ඉතින් අහන්න දෙයක් නැහැ ඔබ ඔබ මේක බල්ලෝ ඕ අම්මෝ අම්මෝ ඔබ බලන්න මන්ඩ ලුට්ටයිනේ මං කියන ගහලා මම කියන ගහලා ගහපන් දැන් මේ ඔය මේ ලයිට් ඇහුවම පොඩි පොඩි රවුමක් නෑවේ හරිද පොඩි රවුමක් එක්ක අර අර පැත්තට තියෙන මේ අයිකන් එකක් ආනේ මොකද්ද මේ මේ උඩට වගේ පැත්තට තියෙන එක මොකද්ද නිකන් මේ මේ ඇරෝකේ ඇරෝ කීයක් වගේ උඩට තියෙන එක ඒක මගේ පැත්තට තිබ්බේ ඒක මේ අරහට යන්න යන්න රතු පාට වුණා. ඒ කියන්නේ අර හදන තැනට යන්න යන්න රතු පාට වුණා. එතෙන්ට ගියාට පස්සේ නිකම්ම මේ ඒක හැදෙනවා. ඒක තමයි නිකම්ම හැදෙනවා. එතකොට මම නෙමෙයි. ඔව්. නිකම්ම හැදෙනවා. දැන් එතෙන්ට ගියා. ඔයාද ඔයාද හැදුවේ? ඔයාද හැදුවේ? ඔව් මම හැදුවේ. මම හැදුවේ. නැත්තම් මේ වෙන්නේ නැහැ. අපි දෙන්න මොකද්ද බං කරේ? ඒක තමයි කියන්නේ මම ඒක තමයි උඹලා මාව දෙන්න මාව උඹලා දෙන්න දාලා ගියා. අතන මේ මම හිටියේ. ඉතින් නෑ නෑ ඉතින් මේක දෙන්න බලන්න. දැන් අපි දෙන්න හෙන ගේම දෙන්න මම පේන්න වෙන්නේ හිටියේ හරිද? මේ මූ තමයි මේ. ඔව්. යකෝ අන්තිම මොහොතේ අර කරකවද්දි තමයි මේ මේ උඹලා දෙන්න හිටියේ. අතන. මට නම් සැකේතෝ. මම නෙමෙයි. මට සැකයි
බලපංකො මේ වැරුලා මමද කියලා. මම වුණොත් අපිට දාන තරු 1000ක්. ආ හරි අන්න හරි. දාවන් තරු 1000ක්. ආවංගෝ. ආයෙත් කියලා නේද මේකට අයියෝ බං. මේ පවන් හිටියම මේ හරි. අඩෝ මට මිනස් හැකයි බං බණ්ඩව. ගොන් හුයන්න දෙන්න මෙහෙන් යන්න දෙන්න මේ බලහංගෝ. මම නෙමෙයි හරිද? දැන් උඹලා දෙන්න දන්නවනේ. දැන් උඹ දැන් දැක්කද එතන ගියාම ඉබේ හැදුනද? නෑ නෑ නෑ. අමිනේ නේ උඹලා දෙන්නද? අම්මර සිරි වෙයි. මොකද? මේ මට දැන් එදෙන දෙයක් දන්න රතු පාට එකයි හරියට මේ රතු පාට එකත් මෙහෙම හරිද පොඩ චබි මේක හදන්න අපි ලයිට් එක හදන්න ගියාම හරි ලයිට් එක හදන්න ගියාම අපි තුන් දෙනයි සුදු එකයි තමයි හිටියේ. ඔව්. දැන් අපි දෙන්න ආවා බණ්ඩත් නෑ සුදු එකත් නෑ යම්මෝ රිපෝට් කරේ ආ බබා නෑ නෑ මම රිපෝට් කරේ හරි අර මම කියන්නේ ඒක තමයි මට නිකන් හිතන්නේ බණ්ඩ තමයි කියලා බණ්ඩටයි රතු පාට එකට ගහමු මං හිතන්නේ උන් දෙන්න කියලා මට මම හරි රතු පාට එකට ගහලා මම කාටද කාටද ඉවරයි මේ බණ් ආ රතු පාට එකට ගහමු බලා දෙන්න කියලා මට ෂුවර් නෑ හැබැයි හරි ඒක දැන් ඔබ ගහම රතු පාට එකට බණ්ඩ මට ෂුවර් නෑ උඹලා දෙන්නවා ගේමක් ගන්නත් මාව දාලා යනවා නෑ මතිස්සම මාව දාලා නෑ උඹ දෙන්නේ නැත්තේ දැන් දෙපාරක් ආවෙ නැත්තේ උඹ මේක නේ මමයි දැන් අර මමයි පවුන කොච්චර හොයාගන්න ට්‍රයි කරලා දුන්නද අපි දෙන්න දෙන්න ඒක මම ලයිට් එක හදන්න ආවනේ ඔව් පර හිටපන්කෝ නෑ උඹ යන්න උනත් මට බාඩුවක් නෑ කොහමද තරු 1000ක් කොහමද තරු 1000ක් නේ මට අවුලක් නෑ ඉතින් ඔව් උනත් හලෝ උඹලා දෙන්නවා ෂුවර් නෑ මේක හරි වැරදුනොත් දැන් ඔබ තමයි දෙන්න තමයි ඉක්ක සීන් නම් තියෙන්නේ මං බණ්ඩ තමයි මම මේ ගේම ගහන්නේ බණ්ඩ ලොවෙත් බණ්ඩ තමයි ගේම ගහන්නේ ආ චාරිය හරි බඩුමාට්ටු කොහොමද බඩුමාට්ටු නෑ ආපාව අම්මේ ආපම් පාවන් පිස්සුරන් කියලා ඉන්නවා මැච් එකම විකුණන්න දෙපැ මේ මට උඹට නෑ ජොට්ට ඉඳලා මං කතා කරන්න මේ පවන් උඹට කොතනද ඉන්න මේක මේ මොකද්ද බොඩි එක මේ උනේ රියැක්ට් එක ගයි රියැක්ට් එක ගයි මම හිටියේ යට. ඒ කියන්නේ යට ඉඳන් අර කඩලා තියෙන එක හදන්න ආවේ රීසෙට් කරන්න ආවේ. උන් මගේ ඉස්සරහ. කෑවද? මේ විශ්ව දෙලින්ද? අයියෝ, වැරදුනානේ. මම ඒක හදන්නේ නැද්ද? හරි මං මේ උන් දෙන තමයි දැක්කනේ. අරුන් දෙන තමයි جوړුවා. මුලින් ඉඳන් මූ බේරුණා මං ගානට වෝට් කරන තියෙන කට්ටිය අපි දැන් ඔච්චර දුරද කියන්නේ නැහැ. කවුද රතු එකයි අරු ඉතින් චබි ඇව්ව නේද චබි මේ සැබටේජ් කරන්න හිටි මේ අපි කිලි ගන්නද පැත්තේ අපේ ටාස්ක් වගේ එනවා නේද ඩක්කාවම ඒ ටික එකෙන් එක අන්ලොක් වෙනවා ඊට පස්සේ මේ අපි ලෙෆ්ට් කන්ට්‍රෝල් එක බලලා සැබටේජ් කරත හැකි අම්මගේ රෙද්ද මේක බලහන් ගොබන් ඒ කියන්නේ කිලි ගන්නද ඒක පෙන්වන්නේ කිලි ගන්න අන්ලොක් වෙනවා අම්මර සිරේ ආ ආ ආ ආ ආ ආ ආ ඕකනේ අපි මේ සෙට් එකත් එක්ක තව එකක් ගමු. ඉතින් සැබටච් කරාමත් අන්ලොක් වෙනවා. ඔ මෙයාලත් එක්ක තව එකක් ගමු. අම්බේ තව පොඩ්ඩේ උඹලා දෙන්න මැච් එක විකුණනවා.
විකුණන්නේ උඹ යකෝ බොරු කියලා. ඔටෝ ගිහම හදනවා මගුලු පේන්නේ අපි දෙන්නම පේන්නේ නැති මගුලු කියලා. එහෙම එහෙම කිව්වේ නැත්තම් මම මැරෙනවා. මං ඒකයි එහෙම කිව්වේ. යකෝ කැමේ හැටියට ඇනේ ගහන්නද? අම්මේ තව පොඩ්ඩින්. වෙලාට මේ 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 නෑ අපි මුලින්දම මේ රතුපාටික් ගැන වෝට් කර කර හිටියේ මං. ඒ වෝට් කියලා බේරුණා. ලක් එක මං ඌ දෙපාරක් බේරුණා ලක් එක මං. ඔව්. ඒ අරක නම් අරපිය රතු එක මුලින්දම සබ්ස්ක්‍රයිබ් කර හිටියා. ඔව්. මට ස්පේස් එකේ වුණා මම ඊයේ ගොන්න. මට මට හිතුණා බං. රතුයි නිලුයි සුදුයි කියලා මං හිතුවේ. මට බණ්ඩට මේ මේ කාව බං මේ මොකද බලහන් ඌ එන. මම යකෝ. නිල් එක එකතනින් සෙපටාචුනවා සිරාවට ඉස්සර මේ ටීවී ගතන අඩෝ එන ආතල් බම්මේගේ ටාස්ක් එහෙම මගේ හැට අමාරුයි මම මේ මේ ලයිට් එළිය නැතිවත් ඔව කොල්ලනෝ මට දැන් නම් බය හිතෙනවා මහත්යෝ කොහෙද තිබ්බේ සෝගෝ කොහෙද දැන් ඔකේ මේ පොඩේ මේ සෝගෝ බ්ලූ රැප්ට කියන ඔබ මාත් එක්ක ඉපිකා නේද බ්ලූ රැප්ට නෙමෙයි අනිත් එක අනිත් එක කවුද අනිත් එක උඹ චබි බ්ලූ රැප්ටයි මායි තව එකෙක් හිටියා. ඌ තමයි මැරුවේ තියන්නේ නං ඔය. එනම් තමයි මැරුවේ ඌව. මං අර කෙලවට දොර ගාවේ හිටියේ. දැන් සෝ කොන්නේ දෙන්නා එකට හිටියේ. පිස්සු දෙම අපි තුන්දෙනා එකට හිටියේ මතක නැද්ද? මතකේ තව එකේ හතර වෙනිය හිටියේ නේද? ඌ පොඩ පොඩ රවුන්ඩ් වල කතා කරලා කොහම හපාරි අමා කර හිටියේ මං. හරි කවුද කවුද මේ බෙල් එක හබේ කතා කරමු යකෝ කතා කරමු. ඒක තමයි බ්‍රවුන් කතා කරලා ජෝගෝනුයි චරියයි චබි හිටියේ මං ඉන්නේ ජෝගෝනුයි චබි බොඩි එක නෑ නෑ මම දොර ගාවේ හිටියේ මං එතිම කරන් ගියා නෑ නෑ හරි හරි එහෙනම් ජෝගෝනුයි චරියයි කියලා මං පිටිපස්සෙන් මං ආවේ මං පිටිපස්සෙන් මං චරියට ගහන්න චරියට ගහන්න මොකද ගෙලින් ගදේ ගෙලින් මොකද කරන්නේ ඉතින් ස්කිප් කරනවා මං පිටිපස්සෙන් මං ආවේ බල මොකද කරේ අපි තුන්දෙනා ලොල් ස්කිප් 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 ඊළඟට ගහමු දැන්ද කියන්නේ ස්කිප් කියලා ෆක් නෑ මොකද ඔච්චර මේක නිම්ම මේ හරි හරි අවුල හරි හරි නයිස් නයිස් සෝගොන් තමයි පටන් ගත්තම දෙක දහස් කටියක් සෝගොන් ගහලා තින්නේ බිදු අනේ බල බල ඊළඟ බල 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 හොඩේ ඔච්චර මේ බෑ මොකද මේ මම මිෂන් නෑ අප්පාට සිට මේක හම්බෝ මේ ලයින් එක ගිහලා හොඳයි මරුම් ගන්න ඔබ මේ පවන් මේ පවන් කෝ මං පවන් කෝ අයියෝ පවන් නෑ නේද පවන්නරි ඒ වගේ දන්න එකෙක් ඉන්නවා ඒ පවන්නුවොත් එම කෙලවෙනවා බං ෆ්‍රෙන්ඩ්ස් මේ කරන්ට් එක නැති වෙලා අපිට මිෂන් ටික් කරන්න බැරි පඩපඩ ගහලා හරි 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 උක්ක දෙනවනේ ඇවිල්ලා දෙමු මොන මගුලක්ද මේ? ආ MO 5යි තියෙන්නේ බං. අම්මට. ඒ චාරිය මාත් එක්ක ඉන්නවා අනේ මං. චාරියට මේ පාරත් එන එකක් නෑ නේද බං? එහෙම නම් මං චරියාව විශ්වාස කරලා ඉන්නම් හරි චරියත් එක්ක ඉන්නවා බල මොකද මම චරියත් එක්ක ඉන්නේ කවුලක් වෙන එකක් නෑ නේද මට වොයිස් මේ ගේම් එකේ නම බම් මේ ගේම් එකේ නම මොකද්ද අර ඒක මතක නෑ දැන් ඒකෝල් මේ ගේම් එකේ නම දාන්නකෝ ආ FB එක වික්ක නේද ලොල්
ඒ උඩු වෙන මේවා ටිකක් තියෙන්නේ Facebook එකේ ආවම මේ සැප දෙන්න live එක කැඩි කැඩි mobile phone එකේ බෑ කොල්ලෝ උන්ටි ඔක්කොම මගේ ළඟ ඉන්නේ ඉන්නේ මාත් එක්ක මට බයයි දැන් නම් අර කිසිම අදහසක් නෑ බා මේ වෙන දෙයක් ගැන කිසිම අදහසක් නෑ හරිද? ගුණෙක් වගේ අනෙක් කරන්නේ මේ. එබ්බේක තියෙන එක දැන් කැල්ල ගිහිල්ලා තියෙන බා. GTV ගහනවා කියලා තියෙන. නෑ බං ඒකට හේතුව මගේ කල්ලෝ චවි. අර දැන් සීන් එකටයි. මේ මට ලයිට් කපපු ගමන් ගහලා තියෙන්නේ. කිසිම අදහසක් නෑ මන්නම් බා. පොඩෙන් මට ෂුවර් චබිය. චබිය මේ GTA ගහලා තියෙන බා මම කලින් ලයිව් එකේ දාලා තිබ්බා නමයි වැරදුනේ. මම ගහලා තියෙන්නේ. මල් ළඟ ඉඳලා උඩට ගියා විතරයි. අර ලෝක ගෝල ටික දාන්න තියෙන එක කරලා කරන්න පල්ලට. පල්ලට ගියා. ඒඩිකට තමයි ගහන්නේ. චබිත් එක ලයිට් කපන්න කලින් චබිත් එක මං හිටියේ එතරම්මයි මං හිටියේ එක දිගට මේ ටිපි ටිප් එකක් අතක්. අපි දැක්කේ නෑ. බලන්න උඹ ටිපි ටික් කරනවානේ අපි දැක්කේ නෑනේ. අපි දැක්කේ ටිපි ටික් කරනවා. නෑ කණේ. මොකද කරන්නේ මොකද කරන්නේ? මන් නැති ස්කිප් තමයි කරන්නේ අඩෝ මේ මේ මේ. මම හිතා ගන්න බෑ බම් තාමයි මේ මේ මොංගල් වෙනවා දැන්. ලයන් කතා කරන්නේ නැහැ නේ? ඔව් ලයන් කතා කරන්නේ නැහැ. ලයන් අර අපි මයික් ඕන් නැහැ. මයික් ඕන් නැහැ කියපේ ඌත් විතර අරන්ද කොහෙද? තෝගෝන්ගේ බොරුව. අනේ මන්ද මං අඩෝ මට තේරෙන්නේ නැහැ මන් තාම මම මේක මේ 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 ටාස්ක් ගැන කල්පනා කරන්නේ කොහොමද මේක කරන්නේ? මේ බලවා මේකේ තියෙන ටාස්ක් මොනවද කියලා. අම්මේ මෝ විශ්වාස කරන්න දෙපාද කියලා මට ඔක්කොම ගනි. මේ කාර්ය විශ්වාසවන්තෙක් හොයා ගන්න ඕනේ හරිද? මෙයත් හැබැයි එහෙම අවුලකුත් නෑ වගේ. මේ කොල්ලත් එක්ක ඉන්නම් එහෙම උනතරයි. මේ කොල්ලත් එක අයිනකට ගිහලා අපි දැන් ආතල්යක් ගන්න දැන්. එන්න කොල්ලෝ අපි අයිනකට යන්. එන්න. මේ පාරත් පවන්ගේ සද්ද අඩුයි කියනවා. ආ ආ
පවන් මේ පාර මොලේ කල්පනා කරන්නේ නැහැ තමයි හරිද? නිල්ලිකා ෂුවර් එපා එපා අර නිල් පාට එක හොඳයි. හරි එන නිල් පාට එක හොයාගන්න. මේ මූණ වේද බල කියන අර තද නිල් නේද? මේක තද නිල් ලියන්නේ නැහැ නේද? මේ බල මොන නිල් එකෙන්ද කියන්නේ? චාරිය විතරන්නේ චාරිය හොයමු. අවන් කතා නැහැ කියනවා. ආ අර බිත්තරේ හරිනේ. ඕ හෝ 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 බිත්තරට බිත්තරට. දකින් දකින් කොල්ල එක්කෙනා. මේ අර කොල්ලට ඇඩේ දීලා බා. මුන් දෙන්නේ මගේ බස් දෙන්න මට ඒකයි බය. මහත්තයෝ මං එක්ක ඉන්න නෑ එන්ජින් එක හදන්න ඕනද? පවන්ද මන්ද බං. ආ මේනේ චරි හොඳට නයිස් නේද චරියත් එකම වෙනවා. ක්වැක් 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 ඊළඟ රවුන්ඩ් එකට ඉක්කටි ගන්න. චරිය මරලාද මන්ද නෑ නෑ චරි ඉන්නවා. ආ මගේ මේ පවනුත් ඉන්නවා. චරි එන්න චරි එන්න බං කොල්ලෝ යා ඉන්නවා. ඒ මට මිෂන් එක නේ ටාස්ක් ඔක්කොම ඉවරයි බං. ඒ කවුද මේ ටාස්ක් එක කරන්නේ නැති ගියන්කො? කොහෙද මං කියලා දැන් ඊළාම් එක ගහලා කතා කරන්න එනවා හරියන්නේ නැහැ මේ වැඩේ. කවුරුයි තාස්තික් කරන්නේ නැහැ බං ඉවර කරලා ඉන්න හින්දා අපි වටේ කැටික් කරගෙන ඉන්නේ. දැන් කොහෙ බං ඔගෙල මේ මේක ගන්න රූම් එක මොකද්ද බං? මේ මුගේ ඇවිදින එක ආතල් බං. මේ කොහෙද මගේ රූම් එක තියෙන්නේ? අයියෝ ඉක්ක නේද මහත්තයෝ? මේ තියෙන පොට් එක මේ වැඩ කරන්නේ අර අර එකලලා හින්දම අඩු අපේ උන් හදන එකක් නැද්ද? Let's go. මම කිව්වා යකෝ කරියා කියලා කිව්වේ ෆෝන්. ඔයද මම රැවුලනේ. හරි පාන්නේ. අයියෝ මම පාඩන බර අතන ඇත්තර යද්දි විශ්වාස කරාම මට චැට් එකේ දාන කරියත් එක බලන ඌ හොඳයි කියලා. මේ පවන් නයි පටන්ගන එක ඒක හදබං අයික පවන් මම ඔක් කනකෝ නිල්ල කානේ විශ්වාස කරන්න ඕනි. නිල්ල කානේ කොල්ලු ජැට් එක නිල්ල එක කියන්න ඕනේ නේ. පවන් කිව්වා ඒක හරි. පවන් කියනම හරි. චාරියා විශ්වාස කරන්නනේ. වික්ක නේද මහත්ත ඔයාලා? චාරියට ගහපන්කො මට ගැව්වා. නෑ ඒක හරියම මේකත් තිබ්බේ නෑ ඒක යුණ නැත. යකෝ හරියම දෙයක් තියෙන දෙයක් නෑ මොකද අපි තුන් දෙනාම නෙමෙයි ඌ තමයි එතන හිටියේ. ඒ ඔය එක මැප් එක දාන්න එපා වෙන මැප් එකක් දාපන්. පවන් නේද? පවන්
එක මොහොත දාන්න එපා කූල් ඩවුන් කූල් ඩවුන් ඕ ඕ බුවත් ලයින් එක සැරපරු රැනේ නේද එක සැර මෝල් වෙනවද මන්ද සෝරි ලයින් ඌ අලු මියුට් උඩ ඇහෙන්නේත් නැහැ අර ඌ ඇතුළේ ඉන්නේ ඇතුළේ ඉන්නේ අතන ගේම් එකේ ඉතින් අපි කතා කරමු ගේම් එක කතා කරමු මලපා එක මැප් එක ඔබ ගේම් එක කතා කරද්දී ඔබ ඇහෙන්නේ නැහැ දැන් ඇහෙනවා ආ එනවා ගේම් එකෙන් දැන් එනවා අනේ අපි කට්ටිය ගාලා මැප් එක දැම්මේ ගොන් ගබ්බෝ කවුද එකයි දෙකයි අනේ මේක ගමේ මේක ඉස්සලා ගහමු දැන් මේක ගහලා ඊට පස්සේ එකයි ගහමු ආ මේ අලුත් යන්නේ නේද හරි 16ක් යනවා මැප් එකත් දැන් ලයින් එක ගුටි ගන්න හදන්න ආරද මේ එතන. නෑ මේ මේ අපේ වැස් වීද මම මේක නේ විතරයි. අරයි 10 කට ලයින් කැපටි මැප් එක දාන්න කියලා කියන්නේ. මේක නෑ නෑ. ආ ලයින් ගහලා තියෙන මැප් එක දාන්න කියලා කියන්නේ. ලයින් කියන්නේ ලයින් කය ගානක් ගැහුවන ගේම් එක. අන්න ඒ මැප් එක දාන්න කියලා ලයින් ඔ කියන්නේ. ඒ මැප් එක ඕනේ. ආ මේ පාරම මයික් අවුල් දින ගන්න නෑ නේ. එහෙනම් එනකොට එනවා. ලයින් අර අනිත් account එක ගහුවා. quack අම්මට උඩු දැන් තමයි පුතේ ගේම යන්නේ හරිද ආතල් කොරම්මටෝ okay menino ma meru odna amma va henna gahanawa idin ah කොල්ල මෙටා ගන්න ඕ ෆ්‍රෙන්ඩ් කොල්ල මෙටා ගන්න බෑනේ කරන්නේ ඉතින් මේ මේ ළඟින් යන්නේ તો ගහන්න බෑ මේ බලපංගු යන ඈතදී කොහොමද ගහන්නේ උට හරි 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 ආ නයිස් යසියා මේ දම්පාර යසිය හරිද යකා ගෙල එකකුත් ඉන්නවා මෙන්න මේ ටාස්ක් එක ගැන මම කිව්වේ අරුණ්ඩ බං පොලේකට දාන්න එක නිකන් බොරුවට කිව්වේ ටාස්ක් එක බං උන්ට ඒක එන්න තෝ දෙන්නේ දෙන්නේ නැහැ මේ මැප් එක බලාගෙන යන්නත් බෑ මං කවුරේ මැරලි හිටියොත් එම ඌ මාට් වෙන්නේ නැහැ නේ මං මේ නිරෝ ඉන්නවදන ඕකේ මට සිරි වෙනවා දවස දිමුතු කොම්බෝ ලොල් කියද්ද බා දැන් මෙතනින් මොකද්ද කතා කරපන් දැන් කවුද මරණ ගිතා මට අඩු ගානේ පාට ටිකවත් මතක නැහැ මම මේ කින්ට සවුන්ඩ් එක බං ෂර්ලොක් පාට් චැට් එකේ චැට් එකේ සාහේ දැන් තමයි ඕනේ මෙහෙම දෙයක් තියෙනවා දැන් මේ වගේ ලයිට් විතරයි මතක පවන් කතා කරේ නැහැ කියන්නේ මට පවන් සැකේ මත කලින් රවුන්ඩ් එකෙත් පවන් ඔය විතරම හැසිරුණා මේ පවන්ට වෝට් කරන්න මොකද මම නිකන් කිව්වේ ආ වෙයිට් කෝල් එක ඒ වෝට් කරන්න
තිබ්බ තර නම දාන්න කොහමද වෝට් කරන්නේ නම උඩ ක්ලික් කරන්නේ බාගන්න නම උඩ ක්ලික් කරන්න බා හොඳ මේක ස්කිප් කරන්න ගා වෙන්න බා තිබ්බ තැනක්වත් දාන්න ඕනේ නෑ තැනක්වත් දාන්න නෑ බා ස්කිප් කරන්න අම්මෝ අඩෝ කී දෙනෙද්ද මම මෙතන මේකේ පවන් පස්සෙන් යමු පවන් විශ්වාස කරන්න බෑ කොහොමද ඉම්පෝස්ට් හොයාගන්නේ බෝ ඇයිල මරයි මල ළඟට වෙලා නෑ නෑ අපි නම් තමන් නම් උඩ පීයක් පීය පීයක් එදුවා ඔ පවන් ඒ පවන්ට කවුද මම පවන්ට මේ වහරය කෝල් කරන් ඉන්නේ පවන් ඔයා දැන් තනිකර නැද්ද පවන් කියන්න පවන් අයියා පවන් තෝ එහෙම වුණොත් මේ පොලොස් කොට්ටෝරුව අම්මවා ඉතින් හොදේ කොටනවා තෝගේ පුකට වන්දනගෙන හොටින් හොටේ මෙන්න යකලා පුකට කොටාගෙන කොටාගෙන යනවා හරිද ඔකද මේ මු යන්නේ දැන් ගස් ගෝණෙක් වගේ මට නම් තියෙන ඉහා පැත රූම් එක කියන්නේ මූණොත් එහෙම අඩු එක ටාස් පට්ටම පවන් මේක ඉන්පෝස්ට් නෙමෙයි 100 පවන්ගේ ගිවල් පැත්තේ ඇන්දිලට මුදිනොත් පවන් අමීර් පවන් මට අම්මෝ බං එහා කුණේ තියෙන. තාරිය මේ බා රෝස බටින් වල තියෙන්නේ. පවන්ගේ පුකකම මම පුක ගන්න පවන්ගේ පුක ගන්න ඕන. අව් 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 අව්. පවන්ගේ පුකට කොටන අවස්ථාව. චන්දන සීත ගඟේ ජොක නැතුව නාලාගේ නලගාලා අමේ යන්නේ නිරෝගේ පස්සේ මං නිරෝගේ පස්සේ ඉක්කත් කෙලවෙන්නලා ඉන්නේ පවන් ඒ පවනුයි නිරෝ එක පාටයි ඉනවා දැන් මූස් අලු පාටයි නිරෝවත් එක්ක අලු පාට ඔය පවන් කොහෙද මේ යන්නේ මං ආ මම ඌ මැරිච්චද මහා බල්ලෙක් සෝගෝන් සෝගෝන් තෝ කාලකන්නියා අඩෝ මෙන්න මරලා දාලා බම් මෙතන ඊසි ප්‍රොම්බෝ මරාගෙන මරාගෙන ගියා පොලිමට ඊසිලි පුන්දරේ කියනවා කියපන්කෝ වෙන ගහන්න දාලා ලයන් නත් මෙරුව ජප්පුවත් මෙරුව බණ්ඩවත් මෙරුව ඔක්කොම මෙරුව මමනික ඇවිදගෙන යන්න මට පිළිගෙන ගියනවා අර ඊමේල් එක සෙන්ඩ් කරන්න අයියෝ මට දැනෙන්නේ මට හැම වෙලේම ඉන්ෆ්ලුවන්ස් තමයි එන්නේ දෙන්නේ අඩ ඔබලා එක එකක්වත් මෙරුවේ නැද්ද මං හරියට මං මෙරුව මං දෙකක් මෙරුව මම නිකනොත් කිව්වා මම මේ නීරෝගේ පස්සේ නෑ යන්න බෑ මට අල්ලන්න නෑ කියලා මං ඌ මං මේ චබීව මැරුවා බණ්ඩා මැරුවා චබියා කියලා එකෙක් ඉන්නවා චබී කියලා තව එකෙක් ඉන්නවා මං හිතුවේ ඔබ කියලා චබි ඒ චරියයකෝ ආ ලෝල් චරියයකෝ චරියයකෝ ඔය ඔය සපදරෝනි දින රෙඩි කරන්න මහත්තුරුනි අඩෝ 16ක් ඉද්දී නාතනේ ඕ වන් හිතාගන්නේ කොහොමද කිය මංගෝ අර මේ මැරුණා තාස්තික් කරපල්ලේ එහෙම දිනන්න පුළුවන් ඉතින් හීනෙන් හරි චරියනි සමහර නැඳුනොත් තියෙනවනේ බා අපි හෙළුවෙන්නේ ආ මං තාම පාත් එක්ක බා ක්වැක් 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 ක්වැක්
හරි මේ පාර බම් බණ්ඩත් එක්ක ඉඳලා බලමු හරි මම පොඩක් බණ්ඩා වල විශ්වාසයක් මඩංගු හරිද හරි අපේ එකෙන්නේ හරි මම බණ්ඩා මට ඔයා විශ්වාසයි කියලා තමයි මම දැන් මේවට පෙන්නන්නේ හරිද හරි මම බණ්ඩත් එක්ක ඉන්න හැබැයි බණ්ඩා මගේ කර්මයට තෝ වුණොත් එහෙම බණ්ඩා බණ්ඩා දැන් උඹේ මිෂන් එකට නේ උඹ ඵලයන් මොන මගුලක්ද කරන්නේ මේ එක්ක බණ්ඩට මිෂන් නැද්ද බං උඩේ මං අන්තිමට දැක්කේ බණ්ඩායි දිනුතුයි එකට ඉන්න චබිය ඒක නිකන් ලෝකරන් ලෑස්ති යනවා මාව යාවලා පිස්සු වලින් ඉන්නවා යකෝ what the fuck අම්මට සිරි වෙයි අන්න එක තමයි ඉන්නේ ලයිව් අඩෝ මම මචං ඒක ඉල්ලන්නේ ඒකද ඉල්ලන් කාගත්තේ මං අඩෝ මෙච්චර මිනිස්සු වෙද්දි මම ඉල්ලන් කාගත්තා ඔය මන් දන්නේ කොල්ලෝ ටික මගේ ලයිව් එක බලන්න කොහොද ඉන්නේ මට ඒකට මෙටා කියන්න බැහැද මම මට ආපු වෙලාවට තමයි මට කියලා එන්නේ මං අඩෝ ලයිව් එක බලන්න එපා ඉතින් මේ කොල කෑල්ලද හරියටම තිබ්බේ ඉලෙක්ට්‍රික් කිරින්ද මේ ලයින් නේ hina වෙන්නේ ලයින් hina වෙනවා හෙනවනේ මමට මේ ලයින් hina වෙනවා ඇයි ලයන් hina වෙන්නේ? කිං ලයන් මං එකට හිටියේ අපි තුන්දෙනා. ලයිව් එක බලන්නේ දිමන් වරෙන් හඳන්නේ. මැරිච්ච උන්ට මීටින් එකේදී කතා කරමු ලන්ද බෑනේ බෑ. අපිට කතා කරන්න අපි කියන හෙන්නේ නැව. මං දෙක්කේ නේ. ඒක නෑ නේ. කාටද ගහන්නේ? කිප්ටද? බණ්ඩට තමයි වැටුනේ අම්මට සිරි වෙන්න බණ්ඩ තම හොඳම කෙනෙක්ගේ තරු 25ක් දෙනවා මිහිරාන් thank you කොල්ලෝ තරු 25ට අඩෝ thank you ආ තරු 25ට කොල්ලෝ මහත්තයෝ විකුණන්නම් එපා මට මෙන්න මේ ටික දාන්න දී බං ඈ මේක පුළුවා ඕක පුළුවා ඕක පුළුවා ඕක බෑ ඕක බෑ මං දැක්ක රතුමාට එක්කලා යන දුව කියන පැත්තතරේද ඒකල ගොඩිග පාස්තේ හරි මං කන්න දෙයක් වගේ දෙන්න ඔයාලා මෙතන මේ කතාව ගැන බලවලිය රජිත් කොහොම අයියෝ කතා රතුමාට එක්කන මං ගාවේ මුට වචන නැතුවදී හරි රජිත් තමයි මංගෙත් දුවගෙන ගියා බොඩි පාස් නොතෝ එක්ක නම් වගේ පස්සෙන් තාබා
තව ඉන්න දෙන්නේ නේද? පවන් මොකද මේ සද්ද නැත්තේ? පවන් දන්නේ කාටද? ඔව් දැන් වෝට් කරා. ඔක තමයි ඉන්නේ ගා. ඌ මරපන්. Friends, මේ තියෙන්නේ මම දැන් විතර කන්න ගන්න. මුලින්ම ඕඩ් කරපු කරදුන්නේ ඔන්න චැට් එක දිහා බලන්න බෑ මුම්මට බනින ලොයෙත් මම චැට් එක බලන්න බෑ යාළුවනේ මේ රහ බම්මෝ ඉන්න බෑ රහ බලන් මගෙන් අලෝ අලෝ ඔය කියන්නේ බෑකෝ මම බඩකින් ඉන්නේ මොකොත් කාලා නැහැ දැන් දිගටම රැට ගෑව ඉන්හල් මූත් මම කාලා නෙමෙයි ඉන්නේ හරිද දැන් හයි රෙනකොට පුක්ක වැලිය මේ මේ ගිරහ මන් තනි නෑ යාළුවනේ ලයින් උත් ඉන්නවා මිහිරන් මය මාරසිංහ දෙනවා තරු 25ක් අපිට ඈ අපිට නොදී කාලා සතුටින් ඉන්නකෝ යා කියලා රුසියා රහයිබ ඉලයන් මරලා ලයන් මරලා නේ කවියට දාන්න මුට වෝටට හරි මං අත හොදන් එන්න අඩු අපි එළියට දාපු ඔක්කොම හරි කියන්නේ
අඩෝ මම පටන් ගත්තා රීපට් කරගත්තා නේ තබියාවලා බන්ඩත් එක්ක යන මොන වුණා කතා කරනවා හරියට එහෙම එක යනවා පල් පරෙයියා දීප්ත හෙටම කොල්ලෝ අපි ඊළඟෙදි අඩේ මගේ බයි වැඩ වැඩ මට අමතකුණා මිනිස්සු ඔබ ලයිව් එක කරනවා කියලා පරේක් බං අච්චර මම ඔබ විශ්වාස කරලා ළඟට ආව හරද හිතලා කරේ බං හරද ඒක හිතලා කරේ ආර මට අමතකුණා ලයිව් එක නෙමෙයි මේ ලයිව් එක කියලා හරද මම මූත් එක්ක මම මුගේ පස්සෙන් අර අස්සකටම ගියා මං අර මූමම අයින් එකට මෙක්ක කියලා මෙරුවේ මුගේ පිටිපස්සෙන් ඔක්කොම එනවා මම දැක්කේ නැහැ හරිද මට පේන්නේ නැහැ මට උඹ විතරයි වෙන්නේ මම ඉස්සරහ යන්නේ මට අමතක වුණා උඹලා ඉන්නේ ලයිව් එක බලන සද්දෙත් එනවා උඹ එතකොට ඉතින් ඔක්කොම ගහනවා නේ හරි දැන් ඒක හරි මට දැන් සතුටුයි හරිද මට දැන් ඇත්තටම සතුටුයි මුඩ කෙලෙවෙච්ච එකට ඒක උලක් නැහැ කියන්නේ මේ අවුල කියන්නේ මේ මට කියලා 10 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
මූ දැන් ඔබ දාලා දෙමින් ඇහුවේ මම උඹට කවුද මේ මහරය කතා කරන්නේ නෝ කවුද කවුදනේ ඔබ තනිකඩයි කියලා මට කියලා දෙන්නේ මේ මහරය කතා කරන යාළුව කවුද නැත්තම් අලුත් බඩු ස්ටොක් එක ආවද නෑ හරිද මම දැන් කල්පනා කරේ සෝගෝන් හරිද දැන් අපි මනම් ගේම් එකකදී හරිද යාළුව හරි නේ සෝගෝන් මේ ඔබලා මට කුඩුකාරය මේ ගන්ධකාරය කියනවනේ ඕ දැන් ඔබලට ස්ක්‍රීන්ෂොට් එකක් දාන්න අපි සාමාන්‍යයෙන් ගේම් එකක ඉන්නකොට බයි යාළුවෙක් නෙවෙයි ගෑණි කතා කරද්දී දැක්කනේ වගේ ඉන්නවා හරිද? ඒක ඔච්චර වැදගත් යාළුවෝ කවුද ගියාම ගේම් එකකින් කතා කරන්තර? ස්ටොප් ෆේල්ලුදි. මේ මට ෆොටෝ ගේම් බලන්න මගේ දාන්න හැමෝටම පේ. මොකද ෆොටෝ? මොකද කිව්වද කියලා කිව්වද? එහෙනම් මම කොහොම මට දැන් එවුවොත් නම් පුතේ ඉවරයි බ. ඒක ඔතේ මුදායි නයිදේ. දානෝ දාන ලුවෙත් දාන කියලා කියන්නේ. දැන් මල ඔක්කොම ජොයින් වන්නද කියපන්කෝ. හරි හරි දැන් මගේ මැසේජ් එක ලයිව් එකේ පෙන්නපු වෙලාවේ පවන් hina වුණාද නැද්ද hina වුණා අඩෝ මේ මූකෝ ලයිව් එකක් පෙන්නු කිලි ගොබමට මම දැන්නේ මොකද්ද කිව්ව ඔගේ මැසේජ් එක ආ ලයින් කොහෙද බංගෝ මේ 12 නේ 12 නම නැහැ නෑ මොකද්ද නේ මේ හොඳට හිටියනේ බං හිටියේ අද්දට දෙන අන්තිම තරු ටික බණ්ඩ චපි මරද්දි මම වැඩි වෙලා වැඩි ආ මේ සතියේ ඉඳලා තියෙනවා අන්තිම තරු ටික බණ්ඩ චපිව මරනකොට මම ඊළඟ කියලා කියන කොල්ලා කොල්ලෝ නෑ ඒවකට ඒව නම් මචං ලයිව් එක බල්ලරේ උඩ වැඩි දෙන්නුනේ බං හරිද ඒක උලන්නේ පවන්ට දුමින්ද අංකල් කතා කරලා තියෙන්නේ මඩත් තව කාමරයක් තියෙනවනේ
ඊටම වැරදිලා මගේ WhatsApp එක ඕපන් වුණාගේ වෙන්න නැණ කට්ටියද මේ අපේ ලයින් කෝක චබි දේව ආ ලයින් ඇවිල්ලා ඉන්නේ ලයින් ගේම් එකට ආවද ලයින් වගේ ගේම් එකට ඇවිල්ලා තින්නේ මේ මොන ලයින් වහනවද මැච් එක ආසේ කෑම එකක් ගේන්න ගියාද බල්ලහට ෆෝන් එක ඉතන අපි ඔයාල දන්නවද ෆ්‍රෙන්ඩ් දැන් WhatsApp එක අලුත් ෆීචර් එකක් කරලා තියෙනවා ඩෙස්ක්ටොප් කියලා හරිද ඒකන මම ඕපන් කරන්න ඕපන් කරන්න තියෙන ඩෙස්ක්ටොප් එකේ තමයි බලන්න ඕපන් කරන්න පුළුවන් හරිද අපි දැන් බලමු මේ ෆීචර් එක ඒ වුණාට මේ ඇක්සෙප්ට් කරන්න ඕනේ ෆෝන් එක නැත්තම් ඒක කලින් අපි ඇක්සෙප්ට් කරලා තියෙනවා නම් ඒක ඕනි වෙන්නේ නැහැ ෆෝන් එක ළඟ තියන්න ඒක දන්නවද එහෙනම් අපි දෙන්නගේ අහිතකර මැසේජ් මුකුත් නැහැ නේද පොඩට මම ඩෙස්ක්ටොප් නෙවෙයි නේද දාලා ඉන්නේ මේ එහෙම නෑ නේ account number එක අපේ තියෙන මේ මූ බය වුණ තරමින්ම තේරෙනවනේ මොකද්ද කියලා ඒක පොඩි just request එකක් දීලා ඉන්නලා දේවා මා මේ දව හම්මුනොත් කිය හරි මම මෙහෙම කරන්නම් හරිද නෑ එහෙම කරන්න ඕනෙත් නෑ පව් පව් මේක දැම්මොත් එමු ඉවරයි බයි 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 හරිද පව් නමට කීයක් විතර කියවනවද නෑ හරිද අනිත් එක මෙහෙමයි හරිද මේක තිබ්බට ඒක මම සම්පත් නෑ හරිද නෑද හා ඔකේ දැන් මං හිතන්නේ යන විදිහට ඔයා පවන්න මුළු chat එකේම තිබ්බ ටික ඔතන කියවව කියලා ඉව කියලා ඉතින් මේ කටින්ම මේකේ පස්සේ ගහමුනේ එන්න කොල්ලෝ එන කට්ටිය එන්න හම්බුල් කුසා වෙන්නේ ඉතින් බින්දුවක් ගහලා ඇවිත්යන් ආ මේක ඇතුලේ එතකොට ප්‍රොක්සිමිටි තියෙන්නේ පොඩේ දැන් ලයින් එන්න කලින් 10 වරනද ආලෝල් ලයින් ඔව් ආ ඔව් උනේ මලයි මේ ලයින් ඔයා එන්න කලින් 10 වරනවා ආයද බයි ආයද බයි ඉන්නේ ඉතපන් යා ඔව් ඉතින් මං හිතුවේ එයි කියලා මම මේකේ මාත් ජොයින් වුණා. හෙලෝ. දැන් ලයින් ෆොටෝස් ගන්නවා නම් මේ අනිත් කවියක් හදුවම පාන් මූ ආවෙ නෑ ලයින් ආවෙ නෑ. ආවෙ නෑ. ආවෙ නෑ මොකද්ද? ආවෙ නෑ. අම්මෝ. මේ ලයින් අරගෙන ලයිව් එකක් දානද උඹ? මගේ ප්‍රොස්ටිකි පොලස් ඔයා ලයිව් දානවා තමයි ගහන්නේ ඒ චෝගන් ගොඩ නැද ෆස්ට් එක ආ අයියෝ මම ඒක දාසනේ ගියේ ඔව් ඉතින් කොහොමද යන්න පටන් ගත්තේ මගේ අලුඩ ඔලුවර ඉඳලා ඒ කොල්ලෝ ගේ නම් එක අහනවා මේ පවර්කින් අහන්න කියලා බං අහන්න දුන්නේ නැත්තේ නෑ තෝතමයි අයින් කරේ. වල් පවනයා
ඉතින් තුඹට පෙන්න නෑ කවුද අයින් කරන්නේ මට මම මේක ලොග් වෙලා නෑ මේ බලන්න ඔබ මේ කෝඩ් ලයින් ජොයින් කරලා දින්න ඔබ හරිද එල බං දවරෙන් ආයි ජොයින් වෙනවනේ මම හරි බං හරි හරි කටියවද කොල්ලෝ ඕ ඩෝ බෑ එහෙමයි බං මට කහපාට මේ පහපාට තමයි හොඳම පාට. ආ. යා සමහරට ඇඳුම් තිබ්බ බං. ඔව් ඒක තමයි සමහරට ඇඳුම්. මරෝසේ. මම මේ මේ මේ. මොන මාත් වෙනම. කට්ටිය කෝඩ් එක පේන්නේ නැති කල්ලෙන්නේ කුල්ලු. මේ අපේ ඇඳුම් මාරු ආ මේ ටීවී එකෙන් පුළුවන් ඇඳුම් මාරු කරන්න. මේ ටීවී එක ටීවී එකෙන් නේද? ඉරයා ඉරයා සදගිල ඇඳුම් මාරු. ඉරයා. ආ මම නේ මම මෙතන ටීවී එක ළඟ හිටියා. පොඩ අපි මේක මේ මියුට් දාන්න. කොල්ලෝ එන කට්ටිය එන්න. ආ මේ තියෙන්නේ. ආ රේ මේ රත්තරන් කාසි වලින් තමයි මෙතන ගනුදෙනු ටික කරන්න වෙන්නේ. ඉතින් අපිට එච්චර සල්ලි නැහැ නේ මාත්‍යෝ. මේසම මේ වැඳුම් දාගත්තා කියන මේ අලිත් උන්න පටස් කරලා අපිව මතක් වෙනවන්නේ ඒක සීන් එක. අම්මට සිරි මේවා ක්‍රාෆ්ට් කරන්න තියෙන්නේ. ඕකේ. ඕකේ ඈ අන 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 ලයිව් එක බලගෙන හොන්න අන අන කවුරු හරි ලයිව් එක බලනවා ලයිව් එකෙන් අයින් වෙන්න කොල්ලෝ මෙතනට ආවනම් අයින් වෙන්න ලයිව් එක බලන්න යා මොකද මේ පාර ඉන්පෝස්ට් වෙන්නේ මට එහෙල මෝ යවන් පටන් ගන්නවා ඒ මොකෝ මං අර ගත්තේ නැහැ මම මේ දුම ගත්තේ නැහැ මමත් ගන්න නේද ඔබල ඔක්කොම අරගෙන කොහෙන ගණන්නේ බම් මේ ආයි ලයිව් මං දැම මොකුත් ගන්න නැහැ බං සල්ලි එකතු කරලා ලොකු එකතු කරනවාද මේ රෙඩි කරන්න කොල්ලෝ අරගෙන ෆෝන් මේ මම වසහනෙන්ද කොහෙන් ලයින් වා දොර ලොක් කරලා එන්නද මං හිටපන් චුවර් රෑ කොල්ලව මේ හරියට රෙඩි දාන කොල්ලෝ රෙඩි දාන්න හැමෝම 16ක් දාන්න පුළුවන් නේද 16ක් දාන්න පුළුවන් පා මේ 10 මේ 16 කන්ට්‍රෝල් කරගන්න බෑනේ අපිට ඒකනේ සීන් එක මෙටා කරන්න එපාලු අන්න එක මෙටා කරන්න එපා අනේ මට එන්නේ නෑ නේ මං ඊ මට එන්නේ නැත්තේ බං අඩෝ මමත් ආසයි මිනිස්සු මරන්න මං ඒකයි සීන් එක මේ කවුද දර කප් එක හලු පරේ ඔකේ එතන දැන් අලු ඇචිවමන්ට් එක කම්ප්ලීට් කරනවා නයිස් නයිස් මෙතන බොකේ කියලා එකක් නෝ බය වේ උලකට නෑ අම්ම ඕ දිනෙත් බුදුම උත් බය අඩෝ විශ්වාස කරන්න එක නෑ මම සෝගුණුත් නෝ මට සෝගුණුත් එකයි දෙන්න බන් නෑ අනේ බණ්ඩගේ රෙද්ද පූක තමයි බණ්ඩගේ පස්සෙන් නෑ යන්නේ
මොකද මේ කරන්නේ? ආ මෙතන වෙලාව යනවා බං 3 2 1 අම්මට උඩු පක් බං ආයෙන අප්පා මං ටිකට මේ ගෝප් කරා ආරය මෙතන පිළිවෙල බ මේක 2 3 1500 අයියෝ මේ ASCII කියන එකත් මගේ පස්සෙන් එනවා ලොල් තිරසනෙක් කන්නේවා මිනිස්සු මරලා ලයන් මේ දවස්වල අසහනෙන් ඉන්නේ කිනෝ ඕකේ බණ්ඩත් එක්කෙන් තරහත් මනේ සෝගෙන් බණ්ඩර තරහදී මාත් එක්කම මන්තය බණ්ඩත් එක්ක තරහ තිබ්බේ අම්මට දී මැල්ලදී මන්නේ සෝරි ඒක එකමත කරනවා ඒක නා වෙන්නත් පුළුවන් දැන ඔව් ඒක වෙන්න පුළුවන් අර බොක්කයයි දිනේතුයි මායි තුන්දෙනාම එකට හිටි අන්න ඒක ඇතුළේ තමයි මැරෙන්නේ මං ඒකෙන් කලින් එළියට ආවා මං එද්දි බොක්කයයි දිනේතුයි තමයි ඒක ඇතුළේ ඉතුරු වෙලා හිටි කාටද දාන්නේ මම නම් කවුරුවත් ගැන කිසිම මේ ගන්න නැහැ. මොකද සරින් සර එක එකමට හම්බුණා මේ. ඈ කවුද කොහේ? ඒ කවුද? ඒ කතා කරන පුතේ? Hello. අවුරුදු පහෙන් පහලා ඇත්ද ඇවිල්ලාද මේ? කොහොඳ මුලේ. මම දෙල්ලමට. ආ මම නේ දාලා නැත්තද? කවුද බුලේ අර නබි කලිෆා ඕකේ තාසේ කරන්න කෝ කියන ෆ්‍රෙන්ඩ් දාසේ කරලා මම මේ හුස්ම ගන්න අවදි දෙයක් නැහැ නේ මම මේ කිසි දෙයක් පේන්නේ නැතුව කන්සිල් ඉන්නවා පින්ස් ස්නේක් ඉන්නවා පවන් දෙයසිය මගේ ටාස්ක් ටික ඉවරයි. අත ලයන් තාම ඉන්නවා පන පෙට්ටියෙන් ඒ කවුලක් වෙන්නේ නැහැ එතකොට. මේ ගොබ්බ පවන්න මම වටේ නේද යන්නේ මේ. 8 7 6 5 4 3 2 1 ආ හරි හරි උඩ මම දැන් එතන ගිහලා ඒක සෙන්ඩ් කරන්න ඕනේ මම ඔය මේ හරක එන්නේ නැද්ද ජාරි සමර් සමර නායක දෙනවා තරු 99 තැන්කියු කොල්ල තරු 99 ට චරිත් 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 අදරි කොම්ලෝ
අම්මට උළු ආ ඒ කොහොමද වගේ හදන් තියන්නේ අද මාත් කෙනෙක් කවුරු රන්සිලු ඉන්නවා කොළපාට පොර ඉන්නවා ස්නේක් හරේ ඉන්නවා පවන් ඉන්නේ නේ මෙතන එතකොට කවුද ඉතුරු? දිනෙත් වා කියනවා කතා මොකක්ද උනේ කියලා. හලෝ දිනෙත්. හලෝ දිනෙත්. මොකද මයික් එකේ නෑ යාට. එන්නේ. පවන් නෑ නෙමෙයි. ආව ටයිප් කරනවා. ටයිප්. අපි ෂුවර් එයාත් එක්කම ඈ යසියා කොහෙද මාත් හිටියේ? මයි කලින් ආත්ම වෙන්නේදී. අපි ෂුවර් එයාත් එක්ක මං හිටියේ කියලා. ඒකොල්ල මැරලා දිනෙත් සැකයි දැන් කතා කරන්නේ නැහැ තමයි ඩයර් මෙඩිකල් එකේ පල්ලේ හිටියේ ආ වැරදිලා මට පොටි ස්පෝන් වෙන හා මොකද ස්පෝන් වෙන කපියරි ආ ස්පෝන් වෙන මාතල් ගේම් එකේ කබි වගේ දවස් කිහිපයක් තැන්කියු කොල්ලෝ තරිත් තරුස්සට චබි ඔ මොකද හිතන්න මට හිතා ගන්න බෑ බං අපේ අපිත් එක්ක හිටිය කටේ මට එච්චර ෂුවර් ගන්න නෑ බං අපිට මොකද කියන්න වෙන්නේ කලින් මතකනේ වෙච්ච එක සෝගන් මේ පොඩි උණ්ඩත් මං ගේම් එකට එන්න පුළුවන් තොපිට තමයි එන්න බැරි හරිද පිස්සුනේ ගෙලින්නේ කාටද මන් දැක අනේ චවි අපිට එන්න වැරද කියලා අහනවා. මේ පොඩි හිච්චි කොල්ලොත් ඇවිල්ලා අපිත් ඒ ගේම් එකේ ඉන්නවා. උඹලට තමයි එන්න බැරි බලපන්. අර එක වසරද දෙක වසරද කොහොද පොඩි එකා. ඌත් තාම නම් උඹලට එන්න බැරි. ලැජ්ජයි යා ඔයාලට ලැජ්ජයි. අම්මට දෙරි පවන් ගියස් ඉන්නේ මම හැංගිලා. ලයින් ගුණාවගේ ඔහොම ඉද්දි හරියද මමයි පවුනේ ඔහොම ඉද්දි බෑනේ අරුට නම දෙක වෙන්නනෝනේ අරුන්ට නම දෙකම වෙන්නනෝ බා මෙතන එක නමක් වෙන්නන්නේ අඩෝ PC එක ඔන් කරන්න කම්මැලි මේ අර සයිඩ් එකේ නම වෙන්නනවා කියලා කියන්නේ අපිට විශ්වාස කරන්න පුළුවන් නේද ඌටි පුත්තා කතා කරන පළවෙනි වචනේ චබි එන්න බෑනේ මම ඕඩියෝ ටයිප් කරද්දි වෙන මොකුලක් ඕපන් වුණා ඈ ඕපන් ගානේ පරක්කු වුණා නැත්තම් එනවා හරිය කියලා හිටි ආ උඹද හරිය කියලා හිටි අර මම රවට්ටලා මෙරුවේ කසරේ මතකද මං තෝ විශ්වාස කරා මිනිහෝ නෑ උඹ මෙරුවේ නෑනේ මම මට චැට් එකේ උන් කිව්ව මොත් එක බලන් කියලා ලොල් ඔ මේ ලැබි ලයිට් එකක් දැම්මනේ මුකුත් එන්නේ නැද්ද? මහත්ය මුකුත් එන්නේ නැද්ද? මහත්ය සැප ගන්නවද? කවුරුත් මුකුත් කරන්නේ නැද්ද? ආ හරිනේ ඉතින්. ඉතින් පොස්ටර්ස්ලා දෙන්නයි වින්න නේද? සවි. ආ මේ ලයින් කලින් පණපිටි හිටියේ නේද? ඔව් ඔව් ඒක තමයි. ලයින් හිටියා ලයින් දෙන්නේ නැහැ. දෙන්නෙක් කරහි අපි සැකේ යමු වෙනවා මේ අවස්ථාවේදී මේ හරි තේරෙනවා ඕ එකද කාටදන් එකතු වෙලා දාන්න ඕනේ අනේ හරි ඉස්සලම කියන්නේ තද කොළ හරි නිල් හරි එකද අපි ඉස්සලා බොකේට යමු හරිද හා බොකේ යමු හරි බොකේට දාන්න ලිකට්ටිය ඊළඟ එක්කන තමයි මේ වලකට පිනෝ දිනෙත් බලන්න බා. යකෝ මං ASK හිටි. රද්දවා.
හට්ටියේ මේ කටින්ද මරන්න බැරි සීන් එකක් තියෙන්නේ ඒකයි අනිත් එක මේ බං අර සයිඩ් එකෙන් අපිට පෙන්වන නේද පවන්න එක කර කෑ ගහන එක මිෂන් එක තියන අය ඔව් උන් කහපාට එක්ක නා වෙන්නවා ඔව් පෙන්වන එක නේ අපිට විශ්වාස කරන්න පුළුවන් කට්ටිය නේද මම හිතන්නේ ඔව් මේක ඉන්ට්‍රෝස්ට පෙන්වනවද බං ඌ කියලා නෑනේ මං හිතන්නේ නෑ නේ පෙන්වන්නේ ප්‍රින්ස්මී මුල කහස් එක අනේ චම්බි 16 කරනෝ ගේම් එක ඩවුන්ලෝඩ් කරා රන්ඩික කෙලිය එදෙනම ඩේටා ආ සිරාට මන් දාන ඊළඟ 16 දාන්න බා අවුලක් නැ නා අර මයික් එකේ හොන් දිනන නේද උඹලගේ ගේම් එකේ නම කියා බලයි ගේම් එකේ නම දාන්න කොම කාටුරි සිරාවටම කොහොමද ආතල් එක ඕෆ් කරලා දාපන් කියලා ඉති ඒ වෙලාවටම වෙබුයි බා අනිත් එක කව දිනෙත් නේද දිනෙත් නේ දිනෙත් නේද මෙහෙම දෙයක් තියෙනවා දැන් මේ මට රාම කාරයක් ගන්නවනේ තව සීන් එක මොකද හලෝ හලෝ අර මාස්ටර් ගේමක් ගන්නවනම් තව සීන් එක දින්නේ දිනෙත් කවුද වර කැවි මොකද මේ පින්ට දාමුද අපි කැසට ඌද මන්ද ඌ කතා ඉන්නේ හිටියා නේද අපිත් හිටියා ඒකද ඌ කතා කරන්නේ නේද ඔය කතා කරන්නේ මට බය හිතුනවා මම හැ දිනෙන්ට දාලි ඉවර කරමු හා දිනෙන්ට දාපන්කෝ අපිම දාලා අපිම කෙලවගමු හරි තහංගෝ අපිව මරා ගන්න හරි දුව මම නෙමෙයි ඌ මරන්නේ තියේ අපි හරි මරන්න ඕ අපි හරි මරන්න මගුල හරි නේ ගැම්ම ගැම්මක් හරි හරි ආ නයිස් බං මොළ දෙකයි යෝනි තද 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 වෙන්නේ දැන් අපි IQ එකේ නේ මඩ පොඩි බයකුත් ආවා හරිද මේ ඒක බලන් හිටියත් ඔයාලට තේරුම් ගන්න එක අමාරුයි කොල්ලෝ ඒක හැදෙන්නද ඔයාලට මේක ඕකේ ඕකේ 1000 IQ ඕනේ අපි කියන දේ තේරුම් ගන්න ඕනේ මගේ නම අංජා මං හිතන්නේ ලොකු ගානක් තිබ්බ ඉලක්කම ඒක වෙනස් වෙනවා දවසින් දවස වැඩි වෙනවනේ යූනෝ මේ යූනෝ නේ මේ අපි මේක අයින් කරලා 16ක් දාමුද මේ කට්ටි ඉල්ලනවා මං 16ක් එන්න බැහැ මේ අපි WhatsApp බලන් පොඩ්ඩක් ඔය ආයි මොකද WhatsApp බලන් screenshot එකක් එවුවෝ ආ මිනිහෝ අර log in ඕනේ මං ආයිසර දැන් මොකද ලිපාර එක log in මොකද වැදගත්ම දෙයක්ද ටිකක් වැදගත් දේවා බලන්න හිටහන් ගොරන් ready නේ අයින් යෝනේ ඔය පවන් මට තව කෝඩ් එකක් එවන්න ඔයියේ ඔයියේ ප්‍රින්ස් අපි ප්‍රෝ කියලා දාගෙන යන්න දෙදරන්න දාන්න කොල්ලෝ ඒ කලුව කොහෙද බා අන්තරස් දාන්න මේ චෝරේ දෙන්නේ නැහැ බවනා එවුවත් නැණි මොකක්ද කෝඩ් එක ආලුත් එකද නෑ එළබ මේ 16ක් මොදේ 16ක් ඔය මැප් එක අවුලුකුත් නැණි බං පොඩි ලල්ල ගැත් 16ක් කියන්නේ 3 දෙනෙක් ඉන්නා ඔව් නෑ මම මේ chat එකේ ඉන්නවා මම මේ පවන් දැන් ග්‍රෑම් එක කීයද මොනවද රත්තරන් රත්තරන් නම් ගණන් කියන්න මේ දවස්වල ගින්නම් මිත්තේ ඕකේ ආවේ බලන්නද මේ මදබෝඩ් වලින් අදන්න පුළුවන් කියලා රොත්තර. ඔව් අපි දන්නේ. දැන් අතිරාන්න එන්නේ මොකෙන් ගලවමුද මදබෝඩ් එක? ඉලෙක්ට්‍රොනිකස් වලින් පුළුවන් රොත්තර හදන්න. ගොඩක් කොන හැබැයි. උඹ කැන්සර් හදන ආකාරයට කරන්න ඕනේ. ආයෙත් කරේ නැත්ත සර්. මම දැක්ක YouTube එකේ කවුරු හරි ඔක් කරනවා. අන්තිමට ඊට මේ මුළු මදබෝඩ් ගාලවල රත්තරන් හොයලා අන්තිමට ලයින් මේ අනේ මේ මේ ස්ප්‍රේස් මේ අන්නතර ලයන් චුට්ටක් අද වැඩි වෙලා ඉන්නේ හරිද ඔය ලයන් කියනවා උඹලා ගෙදර මේ මදබෝඩ් ගාලවල එහෙම මදබෝඩ් කියන්නේ ඉලෙක්ට්‍රොනිකස් බං මේ නේද නේද මම chat එකේ කියන කතන්දර කියන හරිද ඔය කියනවා කරන්න යන්න බවරු හරිද පොඩ්ඩක් වැඩි වෙලා ඉන්නේ ලයන් හරිද ඉතින් එක දේවල් ඔය කියනවා ඉන්න ගමන් හිතට එනවා කියනවා ගණන් ගන්න එපා
ඔබලා ගෙවල් වල තියෙන මදර් බෝඩ් ගලවලා රත්තරන් හොයන්න යන්න එපා කියනවා. අන්ද PC එකක් නෑ රත්තරන් උනේ. ඈ? සාමි සාමි ඇත්තම තියෙනවා. ඇත්තම තියෙනවා. නෑ අපේ පැත්තේ මිනිහෙක් ගියා මේ කරත් එකත් අරගෙන ඉලෙක්ට්‍රොනික බඩු ගන්නවා. වෙනදා එන්නේ නෑ. ලයින්ද? ලයින්ද? ඒ කියන්නේ බාර් සික් කරන ඕකේ ඉන්නේ අංශ ගානේ නේ මං ටයි නේ මං ඉන්නේ නේ ඔව් ඉතින් ඒක මද බෝඩ්ඩේ ගාන ගහගන්න පුළුවන් කියලා මට බෑ යකෝ පාවිච්චි කරලා පේවා මං ඒ කියන්නේ විසික් කරනවා දැන් ඒක පිච්චුනා කියලා ඒ වගේ අපේ ඔය මේ බණ්ඩා වගේ කට්ටිය ඉන්නනේ ඒ වගේ ඉන්න දැන් ඔය කියනවා දැන් දැකගෙන මෝහ ප්ලන්නේ හරි ෆෝන් එක පොලේ ගැහුවම දියමදි හම්බ වෙනවා වාව් මට කියන්න බබල ගේම් එක නෑ කියලා මම කෝඩ් එක හැමෝටම පෙන් දාලා තින්නේ කොහෙද තියෙන්නේ බඩද එන්න කොල්ලු කට්ටිය වෙන්න අනමනන් කියන්නේ ලෑන්ට මල බැල බැනු හන්න හදට සුදු පාටේ අර සුදු පාටේ ලස්සනවා එන්න කොල්ලු එන්න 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 බණ්ඩ ගුණා ගොන් අලියාගෙන දෙනවා සතිද තම විශ්වාස බණ්ඩ ගුණා මේ මොකක්ද ඇත්ත කියලා මේ තරු 20ක් දිනවා දැන් තරු 200 කට ටෝක් එක දුන්නා රේ සත්‍යවාදී හවුද බන් ලයන්ට කසිප්පු බෙවීර ලයන් කසිප්පු නැවෙන ඔය උඩුව නම් නම් බිව නිසා මේ ලයන්ට ගෙලිම්ම පොන්ස කරන බොන්න හයි චම්බී කෙනා කොල්ලෝ බෙන්ස් උපගන් මේ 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 හරි රෙඩි කරමු රෙඩි කරමු යාළුවනේ රෙඩි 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 කරන්න රෙඩි කරන්න කොල්ලෝ මගේ තාරාව සෙට් එක හැමෝම රෙඩි කරන්න යාළුවනේ ඔයාලා ලයිව් එක බලාගෙන ඉන්නවා නම් මෙතන ඒකට ලයිව් එක ඔෆ් කරා මොකද මේ පාර ඉන්ෆෝස්ට් එක කරා ඉන්නේ මම තමයි ඕකේ උඹ කරේ මම කිව්වනේ මට එන්නේ නැවන් ඒ දුකටදී මං කිව්වේ මේ ගේම් එක මං ෆ්‍රී හින්ද පට්ටහද ඒකයි වටින්නේ කොල්ලෝ තේරුණාද මේ ගේම් එක ෆ්‍රී නේ පම්ගන්ත කරන්න තියෙන්නේ මෙන් මට තේරෙන්නේ නෑ නෝ මෙතන මොකද මම කරන් තියෙන්නේ?
මට තේරෙනවා මේ කියන්නේ මෙතනට හරිද මේ ගිනි ගන්න එකේ මචං මේක ඒ කියන්නේ මේකනේ මෙතනට හරිද මේ කතර එකේ ඒ නට් එක මේ කියන්නේ මෙතනට මේ ප්‍රශ්න දෙකේ නට් එක මෙතනට ඊට පස්සේ මේ ප්‍රශ්නාත්තිකේ ගිනි ගන්න එක මෙතන මේක මෙතන Hamu. Kunbas cut tegar. Kami ke Jakarta kelak. Karena dia kedengar no hari. Mereka kunbas cut tegar. Kompan piring ni dah nice. Kalau kompan piring ini no, mian macam tu. Egar cuci ane mak eh hari tu no, mak light off kan ni. Hari tu no ni mak kandulu no, mak buat ni dia. Ambulain hal malah. Ibu, aduh malah mah balu hari tu lion me, macam mana kita hinaan nonton? Baik sekali minyak sumaran ni mah. Oh, itu ni. Anak hinaan nonton, ni mana sumaran kita? Baik sekali minyak sumaran tu. Baik hinaan ni. Si hinaan nonton mah. Balu itu hinaan nonton. Aduh me, arah gambar ini bang arah kasih pugahana me, uncle lah. Untuk baik sekali no mu bono. Ketoru mu apa set tengen ikan mu ni kan apa yang kami kasih pukahan angkel lagi. Melayan me mandalu mu me mungkin ni kumpul dahenau kila. Paling kan inge. Ekkan mu ni kata buat nanti ter. Me abis kata kerap me ko isne ko kata kerap ni mukti ni. So gan na mati kiri. Me mania ni. Mana ti tera mania kila bang? Iyo bang. Me ha bang me. Mata mania kalau hitelah bang klik puna bang sorry ya udah vote kan bang arwah mania kau tu mania kan tu kata kerana itu yang dengan google ni ani kan metan istilah minit muhar tapi chat tengah bayar negatif ni mu mania tu hitam bang ahau muda chat tengah bayar mana wal paraya hitam bang mumbang ni dah ah mati kata bang mania ambol Abai, me mau playing kira pernah ni me game ni ke? Ikan ulur. Neng, eh mania unat bang, mania playing kira pernah ni, ikan me kalau pernah kira. Kanai dah mahatiu. Panda buluan atau mamar bang? Perde buluan atau mamar bangku? Hari hot water kahari.
හරි ඒක රෙඩි වෙලා තියෙන ඒක කරා විතරයි මම බේරනවා හැබැයි අන්න සුදු පාට එකත් අර මිෂන් එක කරාම හිතර ඌ කන්ෆර්ම් කියලා දෙයක් කියන්නේ බං ඌ ඒ වැඩේ කරා නෙමෙයි අනේ මං දෙක හිතා ගන්න බෑ මනියා මෙච්චර නෑ නෑ මනියා නෙමෙයි බං ඔය මනිය උනා නම් ප්ලේන් කියලා රන් ඌට එච්චර මොලයක් නෑ මේ මනියට මේ ඕෆ්ලයින් දාගෙන මේ ගේම් එකට අතන්ට යන්න දෙන්න බෑ යසියර ගන්න යසියර ගන්න යසියා ස්ටුවර්ට් උඹට යසියා ඔව් ආයි මේ අපහස නෝ උතුම් කැම්සල් මම කැම්සලින් බලාගෙන හිටියේ මම මට කියන්නේ මේකෙත් කැම් තියනවා කියලා කැම්ස් කොහෙද මන් තිබ්බේ මේ කැමරාවක් තියෙනවා නේ කැම්ස් තියනවා තියනවා ඔව් එම් බලව රහස තියන දියාගෙන කොටද කොහෙන්ද හොයාගත්තේ කැම් රූම් එකේ ඇත්තේ ලෝකේ අල් පරය නෝ බලන්න මං ඉතින් උඹලත් බලන ඇති කියලා ඒක බැලුවා පුක බැලුවා පවන්නේ මොද තුන් බාරක් ඇවිල්ලා තියා දන්නේ නැහැ නෑ මම හිතේ ඒක බලා බම් බැලුවා ඉතින් උඹ බලන්න නෙමෙයි නේද ඇයි අර දෙන්නේ ස්කිප් කරලා ඉස්සර රූගල ගියදී මේ පාට දෙක්කද මම හිතන්නේ නෑ නේ මම ඉන්පෝට් එක කරේ නැත්නම් මොටම් බේන් ස්කිප් කරයි කියලා අංගිල මගේ මිෂන් එක ඉවර කරලා හරිද අපි ඊට පස්සේ යමු කැම්ප් රූම් එකට නයිස් මේ තියෙන්නේ එතන යන වෙර මේක වැහුවා බං අම්මට උඩු දෙන්න යන්නේ පුතේ මහත්තයෝ tan tanang nang tanang nang ඕකේ ඔයා නේද ඉම්පොස්ටර් මං උනා නම් බට්ට බා මට හම්බුන්නේ නැහැ සෝගෝනුයි කුසල් මෙන්ඩිසුයි චරියයි ඉන්නේ හරිද අපි බලමු අලික් කට්ටියක මොකද සීන් එකක් දැක ගන්න පුළුවන් වේද කියලා අරබර වඩකින්නකුත් තියෙනවා මේ කල්පනා කරලා අලිත් එකක් මම කන්නද කියලා එහෙම ඔය ගේම් එක ෆෝන් එකෙන් ගන්න බෑ මම ෆෝන් එකෙන් ගන්න බෑ කොල්ලු මේක මෙතන ඉඳලා මරන්න ඕන බෑ කසයටම Thank you.
අම්මෝ මේකේ රහ බං මේ ඇයි බං මේ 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 ටාස්ක් කරන්න තිය කවුද තව එක දෙකයි තියෙන්නේ කාටද දෙකක් තුනක් තිබ්බේ මගේ මම යද්දි කැම්සලට එතන බොඩි එකක් වැටලා තිබ්බා චාරිය කොහොමද මගේ ඉතින් එතන ඌ කැම්සල නැවතුණා බ්ලූ එතන හිටියා හැබැයි රිපෝට් කරේ නැ මනියා මනියා කොහෙද ඉති මොකද සෝගන් හිටියා කියලාගෙන හරි මම මේ රියැක්ට් එක හදන්න ගියා රියැක්ට් එක නෙමෙයි මොකද්ද ඒක හදන්න යනකොටත් චරිය කැම්සල් නැවතුණා මම කැම්සල් නැවතිලා හිටියේ නේ කැම්සල් ඉතුරුනේ චරිය විතරයි අඩෝ මම මොකද උනේ මෙතන මේ කාටද මන් තව ටාස්ක් තියෙන්නේ මන් අර බලපන් ගෝ බං මේකට ගහනවා කාටවත් ටාස්ක් කරන්න හැනේ මේ පාර අයියෝ හරි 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 මේ පිළිවෙලට හදන් දිනවා මේ ටාස්ක් එකක් නෙමෙයි බං මේක ඕනි කෙනෙක්ට කරන්න පුළුවන්. ලොල්ලෝ මේක අපඩ උඩු බං ලොල්. අර මේ ටාස්ක් එකක් තියාගෙන කවුද වම් මේ කරන්න නැතු වෙන්නේ කියන්නකෝ. අඩෝ තව එක ටාස්ක් එකයි තියෙන්නේ මං කරන්නේ මම කොහොමද ආතල් එක 100 200ක් විතර නයිස් නේ චබීම දෙකපන් මොකක්දෙන්ද කතාරන් චැට් එකේ මේ තව දෙන්නෙක් ඉන්නවද මන් දන්නේ නැහැ මම කිසිම අයිඩියා නැහැ. අනේ කවුද මට කියන්නේ ටාස්ක් කරන්න දෙන්නේ කියලා. ඕවෙන් තව එකයි තියෙන. කොහොමද ඒක? කාට ටාස්ක් දෙන්න? අපි කාවත් යවුවද බා. ඒ අපි යවුවද කියන කෙනෙකුට සිරාන මවත් තහන එක තමයි. අඩෝ තව 3 දෙනෙක් ඉන්නවනේ බා. අම්මක. 3යි. මෙතන කීයක් ඉන්න? 3යි 6යි 7යි 8යි. අනිත් එකට අර කෑ ගහන එකට මයික් එකකින් බං මේක ඕනි එකට කරන්න පුළුවන් එක.
මේ ආ කෑ ගහන එක මයික් එකේ මං ජුට්ටක් බලන් හිටියා. චබි කරා පවන් කරා මේක ඕනි ගන්න පුළුවන් මං. ඒක ඕනි ගන්න පුළුවන් මං. මාත් ගන්න පුළුවන්. ආ සිරා පුළුවන්. ඔව් ඔව් මම හිතුවේ ටාස්ක් එකක් කියලා මං ඒක. පාක්ද. පාව දෙවමන්. අර මට තේරෙන්නේ නෑ මං. කිසිම අයිඩියාක් නෑ. No idea. මම වෝට් කරේ නැතුණා වන්ට ඉස්කිප් කරලා ටාස්ක් එක කරපන්කෝ ටාස්ක් දෙකයි නේ ඒකනේ මම ටාස්ක් එකයි වන් දිනේ කරපන් ඔකාට තියෙන්නේ අපේ චැට් එක අපි අයිතිවාසිකම අම්මට උඩු අම්මට උඩු මේ ෆ්‍රේස් මේ 16 ගත්තම අවුල් නේ මං ඒ කියන්නේ කට්ටි හරියට කරන්නේත් නැහැ වැඩේ මං රාව කොට දැක්කනේ නේ ඒ නිකම් ඉන්න සීන් එකක් තියෙන මෙතන ඒක හරියන්නේ නැහැ නේ එළියනේ මහත්තයා නිල් පාට එක කෝ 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 එයි මට ඒක ක්ලික් කරන් දෙන්නේ නැත්තේ අම්මේ ඇතියන්න මං ඉතින් පරිදිනවා ඒ කොහොමද දින්නේ බලන්න ඒක නවත්වන්න මම ටාස්ටික් කරා ටාස්ටික් කරා මේක නෙමෙයි කාගෙන බොඩියක් කමුනම කොහොමද ක්ලික් කරන්න අර උඩ තියෙන අයිකන් එකේ ක්ලික් කරන්න බෑ ආ මේ නිල් පාට එක අපි උපත් මේක ඒක නිල් පාට එක හිටියව නිල් පාට කොල්ලේ ඔයා නේද මෙයා ඉම්පෝස්ට් කරලා කැන්සල් කරලා මාට්ටුණානේ ඔව්ගේ මනිය නෙමෙයි නේද බං ඒ මනිය නෙමෙයි බං16 බෝරින් තමයි ටයිම් වේස්ට් කරන විතර යන්නේ කැප මම මේ ගේම් එකේ ලින්ක් එක ආයෙ ඔයාලට දාන්නම් බලා ගන්න ඔයාලට පුළුවන් මේ ගේම් එක ඔයාලට ඩවුන්ලෝඩ් කරලා ගහන්න මේක ෆ්‍රී ගේම් එකක් Steam එකේ තියෙන ඉතින් ඔයාලත් ඒක ගහලා බලන්න ෆ්‍රෙන්ඩ්ස් නයිස් නෑ අපි ලයින් එක කරවන්න නෑම ඒක ෂීනි අපි යනවා ෆ්‍රෙන්ඩ්ස් අද ලයිව් එකට ස්පොන්සර් කරන්නේ කවුද යාළුවනේ කවුද bye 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 GTR බෑ මන් දැන් බෑ බං දැන් කම්මැලි කොල්ලොමට ඒක සීන් එක මම යනවා මට අමාරුත් එක්කනේ මං හොදේ මම යනවා බොයිස් අද අපේ ලයිව් එකට ස්පොන්සර් කරන කවුද ලක්විමනෙන් යාළුවනි මම යාට ඩිස්ක්‍රිප්ෂන් එකේ ලින්ක් එක දාලා තියෙයි ඒ පැත්තේ ගිහිල්ලා බලන්න ඔයාගේ අවුලේ සම්මත ටැග් එක ගන්න පුළුවන් මේ සයිට් එකේ පොඩ්ඩක් මම මේක හොයන ගමන් ඉන්නේ මේ මම ෆ්‍රෙන්ඩ්ස් ඔයාලට කීස් එක වගේක් ගිව් වේ කරන්න හිතාගෙන ඉන්නවා මට ඒකට කීස් එහෙමත් දෙන්නේ ලක්වි වෙනෙම තමයි ඒකට ස්පොන්සර් කරන්න ඒකටත් ගිව් වේ එකක් මම ඒකත් ළඟදිම කරන්න අපේ කොහොම හරි මේන් channel එකේ නෙමෙයි මගේ live channel එකේ තමයි ඒක කරන්න ගිව් වේ එක මම ඒක ළඟදිම තියන්න බලන්න හරිද මට හිතාගන්න බෑ කොහොමද ඒ ගිව් එක කරන්න කියලා ඔයාලට කොහොමද කියනකො ලේසි අර එදා වගේ chat එකේ මම දාන්න දෙක side එකේ කිලි තෝරලා
මතුද කට්ටියද මේ සීන් එක? ඩක් UV එකක්. දොර ආල්ට තියෙන්නේ මේ මට chat එකේ කියන්න කොහොමද GUI එක මම කරන්නේ කියලා. කීස් කීයක් වේද කියන්න බෑ. හරිද මම මොක් කරේ ඒ දවසට හොඳ ගේම් එකක් බල්ලා තමයි GUI කරන්නේ. කෙනෙක්ට කියන වෙන මේ ගේම් එක තමයි මම GUI කරන්නේ කියලා. ඒතකොට යාළ මට දෙනවා. ගේම් එක මම එකවරට GUI කරනවා. chat එකේ එක හොඳයි නේ. ඒක තමයි. එදත් මම එහෙම කරලා ඒක නැගලා කියන්නේ සීන් එක නේ. මං එහෙනම් ඒ විදියට දෙන්න බලන්නම් ගේම් එක. තාම ගේම් එක තියෙන්නේ කල නැහැ මම. ඒක ගැනත් කමියුනිටි එකේ පෝස්ට් එකක් දාන්නම්. ඉතින් මම මේ ගේම් එකේ ලින්ක් එක දාන්න ඔයාලට. මෙන්න මේක තමයි අද ගහව ගේම් එක. හරිද? පින් කරා ඕක. නයිස්. Alright friends, my name is Bye Bye. Other live again sponsor karan ne lucky minute. And then thank you very much. Apni tava live again chat ne jaiwa. Bye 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 yaroni. Jaiwa jaiwa jaiwa. Oh game එක මම තාම දන්නේ නැහැ මම මේ යාළුවත් එක්ක කතා කරලා තමයි මම game එක දෙන්න වෙන්නේ. මම game එකෙන් දැම්ම කියන්න බෑ lucky minute එක්ක කතා කරලා ඔයාලට මම game එක give away කරන්නම්. එනම් කොල්ල මොයනවා thank you very much.